ജീവിതയേറ്റ് വിവിധ യുഗ ഉദാവന, ജീവിതയേറ്റ് വിവിധ തത്പര ഉദാവന, എവനി ഉദാവന തത്പരവല വീരോധാര തത്പര ഗവനവാ നാം വീരൻ എക്ക ഹുസ്മ അല്ലന്ന് പുലുവന്നം ഏതമൈ മകേ ജീവിതേ മാലബന ഉദാര ഭാഗ്യവന്തകമ മമ എഹമ ആത്മാർത്ഥകാമി വേല അത ദവസ സജീവിത പഠംഗദ്ദി മംഗന കിയന്നേ അപി മേ മാസേ ആദരവന്തീൻഗെ മാസേ കേല ക്യുവ എതകൊട്ട അപി ക്യുവ ആദരേ സമരന്ന വിശേഷ ദവസക് കോണിദ കേല അപ്പി അമ്മ വെനുവേൻ താത്ത വെനുവേൻ മേ വിധിയട്ട് എക്കനെക്കാവ് സമരണ് എക്ക എക്ക വിധിയ ദവസ് വെൻ കരഗന തിയനോ ഹെബൈ എത്തക്കൊട്ടും അപ്പി കിയനോ അമ്മലാട്ട് വിശേഷ ദവസക് കോണിത് കേല താത്തലാട്ട് വിശേഷ ദവസക് കോണിത് കേല എഹനാ ഐ അപ്പി വിരുവൻ വെനുവേൻ വിശേഷ ദവസക് വെൻ കരഗന്ന വീരയൻ വെനുവേൻ ഹെമ്മ ദാമ കഥാ കലത് മതി വിശേഷേൻ മകേ മേ മൗബി മേത്തുലെ അത് മേ പ്രതാപവത് ഹെന്ദവട്ട് അപേ ഗൗരവനീയ അരയും ലബ് മെഹി പെമിനിയേ ശ്രീലങ്ക യുദ്ധ ഹമുദാവേ 46 മാണ്ഡലിക പ്രധാനി 57 സേനാധിപതി വിശ്രാമയാന അവസ്ഥാവ വന വിട്ട് യുദ്ധ ഹമുദാവേ ദേവനി നിലയ ഹെബവു ലക്മവഗേ വീരോധാര ഇതിഹാസയട്ട് സദാതനികവ ഐതി വീരേക് മേജർ ജനറൽ ജഗത് ഡയസ് ആയിബോ വേവാ ഒബതുമാട്ട് ആയിബോ വേവാ ഭൂമ സ്തുതിയമട്ട ആരാധനാ കിരീമ സംബന്ധം മമ ഇതാമ ചത്തുട്ടി വിശേഷ വിശേഷത്വ തീന ഒബഗേ മകേ ഗുഗക് സമാനകം തീന അന്തുരഗത്ത മമ അടുത്തറിയും വാസഗമി നാനായക്കാര വസം മമത് നാനായക്കാര ആഗ്രഗി മനതരം സപതക്ത ഏ വചന പേലിയ വീരേ ഗില്ലേ മകേ ഹദവത എഹാ മെഹാ കരമിൻ ഗമൻ കരനോ കിയന ഏക ദനന ഏക മമ ദന്ന ഏക വിസ്തര കരന്ന മേ മഹതേ മട വചന തിയനോ കിയല മീട വസ്ര 10 കട പമന പെര മകേ മൗരട മുദവ ഗന്ന അവസ്ഥവേ ഒബ തുമല്ല ഏ ഏ ഏ ദരു മഹാ മെഹവര പിലിബന്ദവ കഥാ കല മാധ്യ വേദിനിയ കേട്ടിയട മമത് പുഞ്ചി തനക ഹിറ്റിയ അത് ഏ വിരുവന്നെക്ക കഥാ കരണ മേ മുഹത ഇതിഹാസേട്ടെക്കണോ മേ ഹുലങ്ങ പവാ സത്തുട്ടി നിന്നെ മങ് വകേ ഗൗരവനീയ വിരുവാനനി ഏ കാലേ മൂലത്തെ കലയേറ്റ ഹവസ 4 വെനക്കൊട്ട് കട്ട കലുവരായി ഏ കലുവര വീരന്റെ ബാധാ കലാത് ഉദവ് കലാത് ഇസലമ്മ മങ് കിയന്നോനെ മങ്മ മകേ വീരത്വ ഗന പെസസുവാട്ട മമ സ്തുതിവന്ത വെനവ നമുത് ഏ സംബന്ധവ മതക് കരണകൊട്ട ഒരു വീരത്വേ കിയനെക്ക അപ്പി ഹദാഗത്ത ദയാക് കിയന്നെ അപ്പേ ജനിത കരപു ദയാക് എഹമ നത്താം അപ്പി നിഷ്പാദനെ കരപു ദയാക് നെവേയി വീരത്വേ കിയന്നെ സമാജേൻ യുദ്ധ മെഹവരേ ദീ കടയതു കരപു എഹമ മട്ടമേ ആയിട്ടമ പുദന ലദ ഇതാമത് വടിന തിലിന ഇതിങ് വീരത്വേ കിയനെക്ക വീരയാൻ കിയനെക്ക സീമാ വിയതു നഹ കിയനെക്കുട്ട മട ഹോ വെന കിയനെക്കുട്ട അപ്പിത്തക എക്കട സടൻ ബീമേ യുദ്ധ വെദലാ എദാ യുദ്ധ ജയഗ്രഹണയ തഹവുറു കരാനട തമ ജീവിതേ കപ്പ കരപ്പു അത്തപായ പ്രധാനേ കരപ്പു താമത്തെയായ സമാരായ അന്തവാലുള്ള ജീവത്വനോ മേ പൂർണ്ണ ആബാധി തത്വട്ട് പത്വല ഇതിൻ എയായ കപ്പ കരേ ഏ സേലു ദനാമ വീരയാൻ ഇതിൻ ഏ വീരത്വയ സമാജയൻ മേ ശ്രീലങ്കാവേ പൊതു ജനതാവകേൻ നാപു തിലിന എയരെണ്ട അപ്പി ഇല്ലലവത് അപ്പി ഹദാഗത്തവത് ഊമനാവേൻ ഗത്തവത്യ നെവേ ഇത് ഏകന സത്വടനോ മട മട അവശ്യ ഉനേ മതക് കരാന്ന അപ്പിത്തെ കേക്കട്ട ഇന്ദലാ ഏ ജീവിതയ മേ മുളു രട്ട ദയ വെനുവേൻ പരിത്യാഗ കരല മേ തത്വട്ട മേ രട്ട ഗന്നട വീരത്വേ പേപ്പു എ സിയലൂമ രണവിരുവൻ സെബലൂൺ നിലധാരീൻ ജീവിത അഹിമി വെച്ചായ അപ്പിട അഹിമി വെച്ച ഭാഗ്യവന്തായ സംബന്ധേൻ മതക് കരാം കിരീമക് കരന്ന കിളി ഗുണ സലിക്കും തവാത് ഗൗരവനീയായി ഒബതുമാ ഒബതുമാഗേ വചന സഹായ മാനവ ദയാവ് സിയല്ല തമായി ദയ്യനെ മേ സാമേ ഉദാഹരണ ഒബതുമാ തുലെ പിരിവരട്ട ശക്തിയ ധൈര്യ ദെന്നത്തെ മേ സുബാധാമ പവ ആശീർവാദ കരന്നത്തെ ഏകായി മൻ സമാവേന മങ് പൊഡ്ഡക് പാദാ കന ഒബഗേ പ്രശ്നേട ഉത്തരേ മമ ദുന്നേ ഒബ ഹവേ ഹവസ 4 വെനകൊട്ട കളുവര വെട്ടനോ ഏ മുലതി കലേട ඒක බාධාවක් වුණාද මම හිතන්නේ මේ ප්‍රශ්නෙට උත්තරේ නොදීම වෙන දෙයක් කිව්වා ප්‍රශ්නෙට සාධාරණයක් ඉෂ්ට කරන්න හැටියට විරුවන්ට රාත්‍රීද දවල්ද
අවුවද වැස්සද හුළඟද ඒ කිසි දෙයක් ප්‍රශ්න වෙයි. කිසිම ප්‍රශ්නයක් නැහැ. අරමුණ එකයි නම් අරමුණ පැහැදිලි නම් නායකත්වයේ පුහුණුවේ සීලු දේ තියෙනවා නම් එතකොට පැවසිය යුතුම දෙයක් තමයි දේශපාලන අධිකාරිය සහ හමුදා අධිකාරිය මුළු රට එකට ඉන්නවා නම් රැත් එකයි දවලුත් එකයි කුණාටුත් එකයි වැහිත් එකයි අපේ අරමුණට අපි යනවා. ඔබට කොයිතරම් පැසසුම් කළත් මදි. මේජර් ජෙනරල් ජගත් ඩයස් විරුවානනි කැඩට් නිලධාරී පුහුණුවට සොම්බුල් තරුණ වියේ දියතලාවට පිටත්ව ගිය ගමන මතකද ඔබතුමාට? මට තාම හොඳට මතකයි. ඒ කාලේ දැන් මේ මෑතකදී මම දියතලාවට ගියා වෙනත් රාජකාරියකට. මේ ගියාම මම අතීතයට මගේ ඇත්තටම නිරායසයෙන්ම මගේ හිත ගියා අතීතයට. ඒ දවස්වල තිබ්බ දියතලාව දුම්රිය ස්ථානයේ දක්වා මම ඇවිද්දා. ඇවිදලා ආපහු පල්ලෙහාට ඇවිදගෙන ආවා. ඉතින් ඒකම විද්‍යාපීඨය තුලත් මං ඇවිද්දා. ඉතින් එදා මෙදා එදා තිබ්බ සුවඳම තමයි අදත් තියෙන්නේ. එකම වෙනස එදා තිබ්බ ඒ ගොඩනැගිලි පාරවල් ඒ ආකාරයෙන්ම තියෙනවා. නමුත් දැන් අදට සරලන විදියට දියුණුවක් වෙලා තියෙනවා. ඉතින් එදා කෝච්චියෙන් බැහැලා ට්‍රංක් එක කරේ තියාගෙන අපිව දියවුවා ඉස්කෝලෙට. යම්කිසි ප්‍රමාණයකට ආවා බස් එකක හරි ට්‍රක් එකක ආවා. අපිට අපේ ට්‍රංක් එක ට්‍රංක් පෙට්ටි විතරයි අපි ගෙනියන්නේ. ඒක කරේ තියාගෙන ටයි එකක් දාගෙන මුල් වරට වාසය 19යි මම හිතනවා මාස 7ක් විතර ඇති. එතකොට මම හැමදාම බැඳෙනකොට මගේ මතකේ ආරණා අර කොහෙද ගිහිල්ලා අතහැරියා වගේ අපි දන්නේ නැහැ කොහෙද කියලා. නමුත් හරිම මේ හරිම සුන්දරයි අලුත් අත්දැකීම් ඇතුව අපි විද්‍යාපීඨය තුළට ගියා. ඉතින් ගිය ගමන් ඉස්සෙල්ලම කරේ ඒගොල්ලන් ට්‍රංක පෙට්ටි කරේ තියාගෙන වටේම දුවවනවා අපි. ඔය තැන් කොහෙද පෙන්නන්න භෝජනාකාරය කොහෙද එතකොට ලෙක්චර් හෝල්ස් කියන්නේ මේ ඒවා කොහෙද තියෙන්නේ ලයිබ්‍රරි එක පුස්තකාලය කොහෙද තියෙන්නේ ඒ වගේ හැම තැනම පෙන්වන්න ගෙනියන්නේ ට්‍රංක් එක කරේ තියන් දුවලා. ඉතින් ඊට පස්සේ ඒක අවසානේ ආවෙන් පස්සේ ඒගොල්ලන් අපේ කොණ්ඩේ කපනවා තියෙන කොම සිවිල් ඒ කියන්නේ සිවිලියන් කෙනෙක් කියන්නේ සිවිල් සමාජිකයෙක් හමුදා සමාජිකයක් බවට පත් කරන මානසිකත්වයේ හරවන පළවෙනි පියවර තමයි ඒ. ඉතින් ඒක තමයි මට තාම මතක. ඔබතුමන් එහෙම කියනකොට මට හිතෙනවා ගෞරවනීය ස්වාමින් වහන්සේ කෙනෙක් වෙන්න පඬු පැහැ චීවරය දවටනවා වගේ වෙන දෙයක් ඒක. මම හිතන්නේ උගත් දුරට සමානයි හිස බූගානවා එතනදී. ද අපෙත් කොණ්ඩේ කපනවා. ඒ කියන්නේ නම්බර් නොට් නම්බර් සීරෝ කියලා කියන්නේ එතනට. කපලා සිවිල් ඇඳුම් ඔක්කොම අහක් කරලා අපිට ජම්පරයක් වගේ එකක් දෙනවා. එතන ඉඳන් තමයි අපි ආරම්භ කරන්නේ. ඉතින් ඒක මම හිතන්නේ කාලයක් තිස්සේ පැවතිගෙන ආපු සම්ප්‍රදායක් විද්‍යානුකූලව ඔප්පු කරපු ක්‍රමවේදයක්. කොහොමද සිවිල් මානසිකත්වයේ ඉඳලා සිවිල් දෙමෝපියන්ගේ රැකවරණය ආදරය පිටි ඉඳලා හමුදාවට බැඳිලා හමුදාවේ රාජකාරියක් කරන්න ඉදිරියේදී උත්තිමේ හමුදා නිලධාරියෙක් නිෂ්පාදනය කරන්න අවශ්‍ය පළවෙනි පියවර එයාගේ මානසිකත්වය සිවිල් මානසිකත්වයෙන් හමුදා මානසිකත්වයට පරිවර්තනය කරන පළමු පියවර. එහෙමයි. ඒක තමයි එතන වෙන්නේ. එතකොට විරුවන්නේ දැන් ඔය පුහුණු කාලය ඇතුලේ ඒ පුහුණුව දැඩි බව ලැබෙන පනිෂ්මන්ට් මේවා දරා ගන්නවද දාලා යනවද කියලා වගේ චකිතයක් හිතන වෙලාවල් ඇවිල්ලාම නැද්ද? අවංකවම කවදාකවත් මට එහෙම වෙලා නැහැ. මොකද මගේ අරමුණ තිබ්බ හමුදාවේ බැඳිලා හමුදා නිලධාරියෙක් වෙන්න. ඒ අරමුණ වෙනස් වෙන්නේ නැහැ. අරමුණ වෙනස් වෙන්නේ නැති වුණාම මොන බාධකයකට වුණත් මුහුණ දෙන්න හැකියාවක් තියෙනවා. අනිත් එක තමයි ඒකට මට පෙරවරුවක් වුණා. මං පාසලේදී මා දක්ෂ ක්‍රීඩකෙක් නෙවෙයි. නමුත් හැම ක්‍රීඩාවක වගේ රග ක්‍රීඩාවේ පාපන්දු ක්‍රීඩාවේ යම්කිසි ප්‍රමාණයකට සහ පැසිපන්දු ක්‍රීඩාවේ ඊ අවුරුදු ගානක් ශිෂ්‍යපද කණ්ඩායමේ කනිෂ්ඨ සහ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍යපද කණ්ඩායමේ හරහා පාසල් නියෝජනය කරා. ඉතින් ඒවයිදී ඒ ලැබූ පන්නරයයි ඒ පුහුණුවයි මං හිතන්නේ මට හුඟක් උදව් වුණා. ක්‍රෙඩිට් නිලධාරී පාඨමාලාවේ මූලික පියවර
පළවෙනි මාස 6 කියන්නේ රෙක්‍රූට් පීරියඩ් එක කරගෙන යන්න අනිත් අයට වඩා මම හුඟක් ඉදිරියෙන් හිටියා. ඒ වවිතින් ඔබතුමා පහුගිය කාලේ පුරාම ඔප්පු කළා තවත් වීරයෝ පිරිසක් එක්ක. ඒකනේ අපිට අද දවස මේ තරම් විශේෂ නෙත් FM ගුවන් කලාපේ පුරාම වීරත්වයේ විහිදෙන මේ රාත්‍රියේ හිතවතුනි ඔබ මේ මොහොතේ නම් සජීවිතහන්න සම්බන්ධ වන්නේ ශ්‍රී ලංකා යුද හමුදාවේ 46 වැනි මාණ්ඩලික ප්‍රධානි 57 වන සේනාංකාධිපති විශ්‍රාම යන අවස්ථාව වන විට යුද හමුදාවේ දෙවැනි නිලය බවට පත් වූ ලක්මවගේ වීරෝදාර ඉතිහාසයට සදාතනිකව අයිතිවන විරුවන් සමුදායේ ඉන්න ඉහලින්ම ඉන්න මේජර් ජෙනරල් ජගත් ඩයස් විරුවා සමගයි මේ කතාබහ සිදුවන්නේ. ඔබතුමාගේ මුල්ම පත්වීම ලැබූ කාලය මතකයට නගාගත්තොත්? මතකයි. මගේ පාඨමාලා කාලේ මං හිතන්නේ ඒ තක්සේරුව 90 එක එක නිලධාරී එක එක විදිහට අගැයීමකට පත් කරනවා. ඉතින් මගේ පුහුණු කාල සීමාවේ ඒ කාලෙ හිටපු අපේ පුහුණු උපදේශකවරු නිලධාරී සෙසුලේ හැමෝම මගේ තක්සේරුව දීලා තිබ්බේ. මම පාබල නිලධාරියෙක් හැටියට බැඳෙනවා නම් මේ පාබල රෙජිමෙන්තුවට බැඳෙනවා නම් හොඳයි කියලා මගෙන් උපරිම. ඉතින් ඒ අනුව මට දුන්න රෙජිමෙන්තු තුනක් මම ඒ රෙජිමෙන්තු තුන ඉල්ලුවා. මට කොහොමාරි ලැබුණේ විජේබහු පාබල රෙජිමෙන්තුව 1982 පෙබරවාරි 27 විසිර ගියායින් පස්සේ අධිකාරී ලැබලා විසිර ගියායින් පස්සේ පොඩි ස්වානක හෝ දෙකක මගේ මතකේ හරනම් පොඩි අස්වැසි පොඩි කාලයක් තුළ අවසානයේ අපිව කෝච්චියෙන් තමයි ගියේ පළවෙනි පාබල විජේබහු පාබල රෙජිමෙන්තුවට. ඒ කාලේ ඒ රෙජිමෙන්තුව තිබ්බේ මූලස්ථානය සහ බලයනේ තිබ්බේ වවුනියාව ඉරට්ට පෙරුකුළුම කියන කඳවුරේ. තාමත් ඒ කඳවුර තියෙනවා. දැන් තාමත් විජේබහු රෙජිමෙන්තුවක් තියෙනවා. හැබැයි ස්වේච්ඡා බලයනියක්. මට මතකයි දේතලාව ඉඳලා දවසක් විතර ගියා ඒ කාලේ කෝච්චිය ගිහලා වවුනියාවේ නවත්තන්න. ඉතින් අපි ආපුවාම මමයි තව නිලධාරි දෙන්නෙක් මගේ මතකේ හරනම් ඒ රෙජිමෙන්තුවට බැඳුණා. අපිව ගෙන යන ට්‍රක් එකක් ඇවිල්ලා තිබ්බා. ටාර් ට්‍රක් එකක් ඇවිල්ලා අපිව පිළිගෙන ට්‍රක් එකෙන් අපි ගියා රෙජිමෙන්තුවට. එතන තමයි මගේ හමුදා වෘත්තීමේ හමුදා ජීවිතේ ආරම්භය. ඉතින් බොහොම කටුකය දවසර වවුනියාව කියන්නේ දැන් වවුනියට යන්න පාරවල් කාපට් කරලා ගෙවල් හොඳට තියෙනවා, විදුලිය වතුර හැමදේම තියෙනවා. ඒ කාලේ බොහොම අමාරු. අනුරාධපුරම් වවුනියට යනවා කියන්නේ සෑහෙන දුෂ්කරයි. මාර්ගයේ ගියත් හරි දුෂ්කරයි. ඉතින් ඒ වුණාට හරි සුන්දරයි. ඉතින් ඔබතුමන්ලය සුන්දර හැටියකට බාරගත්ත හින්දානේ අද අපි මේ සුන්දරව හුස්මල්ලන්නේ. දරු පැටව ජීවත් වෙන්න දෙමව්පියෝ හිනා වෙන්නේ. යම් යම් බාධක මැද වුණත් මේ ජීවිත ගෙවෙන්නේ මගේ මවුරට මෙහෙම පරිස්සම් වෙලා තියෙන්නේ. ඔබ ඔබ වැනි විරුවන් කොයි තරම් මගේ කළත් මදි. අභ්‍යන්තර ගැටුම් දරුණුම කාලේ අක්‍රායනුකල මාර්ගයේ කිරිනොච්චියට ආසන්නේ දරුණු LTT ප්‍රහාරයක්. මේ වගේ මේ එකක් විතරයි මම මේ කියන්නේ. මේ වගේ අනන්ත ඉලක්ක ජය ගන්න හයිය දුන්නේ ඔබතුමා බිව්ව මව් කිරිද? මෙහෙමයි. ඉතින් ඔය කියන අභියෝගයකට මුහුණ දෙන්නේ කොහොමද? ජීවිතයේ ඉලක්ක වෘත්තිමය වශයෙන් කියන්නේ පුද්ගලික ජීවිතයේ වුණත් ඉලක්ක ඔස්සේ යනකොට නොඑක් බාධක එනවා. ඉතින් වෘත්තිමය ජීවිතෙත් ඒ වගේම තමයි. ඉතින් ඕකෙදී මම දකින්නේ මට පන්නරේ ලැබුණේ ඉස්සලම මගේ දෙමව්පියන්ගේ ගුරු දෙගුරු ගෙදරින්. ඉතින් මන් දන්නේ ගුරු දෙගුරු කියන එක දහරි දෙගුරු ගුරු කියන එක දහරි කියලා. මම දන්නේ අර පහසුවට තමයි ගුරු දෙගුරු කියලා කියන්නේ, කියවීමේ පහසුවට. ඉතින් ඇත්තටම අපේ මුල් ගුරුතුමාලා ඉන්න දෙමව්පියෝ ඒගොල්ලන් තමයි. ඉතින් ඒගොල්ලන්ගේ ආభాෂය ඒගොල්ලන්ගේ මග පෙන්වීම අනුවනේ අපි හැඩගැහෙන්නේ මුලදී. ඉතින් ඊට පස්සේ පාසල, ඊට පස්සේ හමුදාව. ඉතින් ඒ හමුදා ඒ තුන හරහා ලැබුණු පන්නරයෙන් මට හමුදා ජීවිතයේ හමුදා වෘත්තිමය වශයෙන් වෘත්තිය නිලධාරියෙක් හැටියට වෘත්තිමය සෙබලෙක් හැටියට දීපු කාර්යයන්වලදී එන අභියෝග මූණ දෙන්න මට හැකි වුණා. මට හොඳ නිලධාරී හිටියා. ඒ හැමෝම හොඳ අණදෙන නිලධාරී හිටියා. හොඳ යුද හමුදාපති කෙනෙක් හිටියා ඒ කාලේ. ඒ වෙනකනුත් දිගටම හිටපු හැමෝම වගේ හොඳ අය. ඒගොල්ලන් අපි හුඟක් දේවල් ඉගෙන ගත්තා. ඉතින් ඒ වයින් අරගෙන සම්මිශ්‍රණයක් අරගෙන හොඳ දේ අරගෙන අභියෝගයකට මුහුණ දෙනකොට ජය ගන්න පුළුවන්.
අමාරුයි, ඉතාමත් කටුකයි, හරිම දුෂ්කරයි, හරි භයානකයි, හරි භයංකාරයි. නමුත් හමුදා සෙබලෙක් ආපහු යන්නේ නැහැ පස්සට. මැරළම තමයි යන්නේ. ඉතින් ඒ අවස්ථාවේදී ඒව උපයෝග කරගෙන ඒ අභියෝගය ජය ගන්න ඉදිරියට යනවා. ඔබතුමන්ගේ මේ මුළු කතා බහ ඇතුළෙම මට ඇහෙනව කෙලෙහි ගුණ. ඒක මහ පුදුමයක්. ඒ හැම කෙනෙක්වම ඔබතුමාගේ මතකයට එන විදිහ. මේ වටින වීරයා මගේ රටට බිහි කරපු අම්මයි තාත්තයි ගැන කතා නොකළොත් ඒක හරි රික්තකයක් වෙනවා. අපි යං කුඩා කාලයට ඔබේ ගෙදරට, ඔබේ රත්තරන් අම්මා ළඟට, තාත්තා ළඟට. මගේ අම්මා දෙන්නම දෙමව්පියෝම දකුණේ, අම්මා හිනිදුම කියන දකුණේ හිනිදුම කිව්වම දන්නවා. ඇයගේ පවුලේ වැඩිමල්ම ස්ත්‍රිය අය, කියන්නේ මේ ගැහැණු දරුවා. ඉතින් පොඩි කාලෙම තාත්තා නැති වෙලා තියෙන. ඉතින් එයාට අම්මා තමයි කර දීලා තියෙන ළමයි සහෝදර සහෝදරයන්ගේ 7 දෙනෙක්ගෙම. ඉතින් මං හිතන්නේ ගුරුවරියක් හැටියට ඉස්සෙල්ලා වැඩ කරලා ඉගෙන ගන්න ගමන් අර සහෝදර සහෝදරයන් බලාගෙන මේ අන්තිමට වෛද්‍ය පීඨයට ඇතුළු වෙලා දොස්තරවරියකට පත් ආවා. මා තාත්තා දකුණේ බද්දකම කීඹියල රතසනට ගිහිල්ලා තියෙන්නේ, රතනසාර කියන පාසලට. ඊට පස්සේ ඔහු තැපැල් දෙපාර්තමේන්තුවේ විධායක නිලධාරියෙක් හැටියට අවසාන වශයෙන් සේවය කරලා ඒ දෙන්නගේ හමු වීම තුලින් තමයි ඉතින් අපි බිහිුනේ කොළඹදී. ඇත්තටම අපි ඉපදුනේ කොළඹ වුණාට අපේ මුදුන් මුල් එතකොට කුඩා මුසියෝ දෙයම තියෙන්නේ දකුණ. ඉතින් ඒ දෙන්නගේ ගමන් මග අපි හොඳ ආකාරයෙන්ම දැක්කා. අවංක, නිහතමානී, ගතිගුණ තියෙන බෞද්ධ, සිංහල බෞද්ධ පරිසරයේ වැඩියත්ම හැසිරිච්ච දෙන්නෙක්. ඉතින් ඒ ආභාෂයෙන් ඒ ගුරුහරුකම් වලින් තමයි අපි මේ තත්ත්වයට ආවේ. ඉතින් ඒ දෙගොල්ලම දෙපාර්ශ්වයම ඉතාමත් ආදර්ශමත් විදියට ජීවත් වෙච්ච අය, මහා ලොකු වැඩ කරපු අය නෙවෙයි. නමුත් ඒගොල්ලන් ජීවත් අපි දැක්කා. ඒක අපි හිටපු සමාජයේ කුඩා වූ ඒවා අවට පරිසරයේදී අම්මට දොස්තර නෝන කියලා කියන්නේ, තාත්තට ඩෑස් මහත්තයා කියලා කියන්නේ. ඉතින් බොහොම ගරු කරනවා. ඇත්තරම ෆෝමල් නෙවෙයි, ඉන්ෆෝමල් කියන්නේ විදිහට ඒගොල්ලන්ට යම් කිසි නායකත්වයක් ඒ කුඩා සමාජයේ, ඒ ගෙවල් අපවට, ඒ පරිසරේ, ඒ කඩමණ්ඩියේ ඒගොල්ලන්ට දීලා තිබ්බා. ඉතින් ඒක අපි දැක්කා. ඒක ලබාගෙන තියෙන ඒගොල්ලන් ඒ කරපු දේවල් වලින් මිසක් නැතුව මේ වෙන දේවල් කරලා නෙවෙයි. ඉතින් ඒක ඇත්ත වශයෙන්ම දෙමව්පියන් අම්මා තාම ජීවත් වෙනවා. තාත්තා වයස අවුරුදු 82 නැති වුණා. හැබැයි ඒ වෙනකොට මම හරි සතුටුයි. තාත්තා මගේ ජයග්‍රහ අපි යුද ජයග්‍රහණයේ අවසානයේදී තමයි නැති වුණේ. ඒක හරි ලොකු දෙයක් වුණා. ඔව්, හරි සතුටින් හිටියේ දවසල වයස 82. හැබැයි අම්මා තාම ජීවත් වෙනවා. දෙය පිටේ මම අම්මත් එක තමයි පහුගිය දවස් 3ම හිටියේ. මොකද මං පුරුද්දක් කරගන්නවා සතිය අඩුතරමින් දවසක් හරි අම්මත් එක ඉන්නේ. මේ දවස්වල ඒගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ මුදල්ද, කෑම බීමද නෙවෙයි, අපිව පේන්න ඉන්න ඕනේ ළමයි. ඉතින් ඒක තමයි මට කරන්න පුළුවන් එකම දේ. ඉතින් ඔයා කතා කරන කොටත් හිටියේ අම්මගේ මහගෙදර හිටියේ. අම්මා කැමති පුතාව පේනෝ නම්, පුතෙක් දුවෙක් එනෝ නම් ඒ වගේ. ඒක නිසා මම මගේ කාර්යය කරනවා දැන්. ඔබතුමාගෙන් කොයි තරම් දේවල් අපි ඉගෙන ගන්නවද? අපිට ජීවත් වෙන්න අවස්ථාව හදලා දීලා දැන් ජීවිතේ හදාගන්න දේවල් කියා දෙනවා. ඒ කාලෙත් කුඩා කාලේ ඔබතුමා මේ වීරත්වය ප්‍රකට කළාද? පුංචි ජගත් වෙලා එහෙම දුවද්දි වැලිකිලිය සෙල්ලම් කරද්දි එහෙම ඒ වීරත්වය ප්‍රගුණ ප්‍රකට කරාද කියලා මම දන්නේ නැහැ. හැබැයි ඉතින් ගෙදර අවට අපි ජීවත් මොකද නිවාස සංකීර්ණේ ප්‍රදේශයේ ඉතින් වැඩක් එක්කෝ උත්සවයක් එහෙම නැත්නම් ක්‍රීඩාවක් නම් ඒකේ මුල්තැනම වගේ හිටියා. ඉතින් හැමතිස්සෙම සහභාගි වුණා එකදී. ඉතින් ඒකෙදී සහභාගි වෙනකොට සහභාගි වෙලත් උරු දෙන්නේ බොහොම හැමතිස්සෙම මන් දන්නේ දෛවයෙන්ද කියලා උරු දෙන්නේ අමාරුම රාජකාරිය.
ඒකම නිහඬව ඒක කරලා යනවා. සමහර ලාකට තේරන කාලේ ආපුවම පස්සේ තේරුණා අපි මහන්සි වෙලා ගියයින් පස්සේ වෙන කෙනෙක් ඒකේ මොකද ඒකට කියන්නේ ප්‍රතිලාභ විඳිනවා කියලා. නමුත් ඒ අපි ඒක දැකලා නිහතමානීව පැත්තකටලා හිටියා ඉතින්. ඉතින් ඒකම කේ වීරත්වයේ ප්‍රගුණ කරාද ප්‍රකට කරාද කියලා මං හිතන්නේ මට ඒක මං ආයසෙන් කරපු දෙයක් වෙන්න නැතුව ඇති. නමුත් ඒ පරිසරයේදී ජීවත් වෙනකොට අත්දැකීම් ලැබුවු වෙවයින් මං හිතන්නේ පහු කාලෙකදී හමුදාට බැඳෙන්න ඉස්සෙල්ලා මට ඒ ඒ ඒ වමනාව ඇතුල් වෙන්න නැති මගේ හිතේ සහ ගතේ අරවතට. කාතකට සෙන්පතියෙකුගෙන් එහෙම ප්‍රශ්නයක් අහන එකම වැරදි. සෙන්පතිවරුන් උපදින්නේම අපිව රැකගන්න මේ මාතෘභූමියට ආදරය කරන්න වැලි කැටයක් ගානේ රටේ රකින්න අඟලක් අඟලක් ගානේ ඔවුන්ට තියාගන්න ගෙදර ගෙනියන්න නෙවෙයි රටවැසියන්ට මාතෘභූමියට අයිති කරලා දෙන්න ඕනෑම කරදරකාරී විප්ලවකාරී අවස්ථාවක උණ්ඩයට බය නැතුව පපෝ ඉස්සරහට දෙන්නයි වීරවරුන් උපදින්නේ ඔවුන්. ඔවුන් වෙනම නිර්මාණයක් සබාදම් මෑණියගේ හිතවතුනි ශ්‍රී ලංකා යුද හමුදාවේ 46 වැනි මාණ්ඩලික ප්‍රධානි 57 වන සේනාංකාධිපති විශ්‍රාම යන අවස්ථාව වන විට යුද හමුදාවේ දෙවැනි නිලය බවට පත් වූ අපේ සදාතනික වීරයා මේජර් ජෙනරල් ජගත් ඩයස් සමගයි අද දවසේ සජීවිත සංවාදයේ යෙදෙන්නේ. මම දන්නවා ඔබ ඉතාම සාවධානව මේ සාමකාමී රට ඇතුලේ හුස්ම අල්ලමින් සජීවිත අහන බව. ඒ හුස්මක් හුස්මක් ගානේ විරුවන්ට පින් සිදු වේවා. Neth FM Unlimited Sajeewitha Sajeewitha ඒක මහා අමුතු අභිමානයක්, වචන එන්නේ නැති අභිමානයක්. වසර 10කට පසුවත් එක වගේම හද ගැහෙන, එක වගේම හිතට දැනෙන, ලේ බින්දුවක් බින්දුවක් ගානේ මාතෘභූමිය වෙනුවෙන් කකියන අභිමානයක්. එහෙම විරුවෙක් එක්ක කතා බහ කරද්දී අපි හරි පුංචි තිතවල්. අපේ සදාතනික විරුවා මේජර් ජෙනරල් ජගත් ඩයස්, විරුවානනි, මම දන්නවා ඔබතුමා ඉතාම කෙලෙහි ගුණ දන්න කෙනෙක් කියලා. ඔබතුමාගේ අපි පළමු කතා බහේ වචනවල ඒ බව හොඳින් සටහන් වුණා. අතීතය ගැන හොයලා බැලුවත් එහෙම තමයි. මේජර් ජෙනරල් විජේ විමලරත්න සෙන්පතිය කියලා කියන්නේ ඔබතුමාගේ කෙලෙහි ගුණ කන්දේ මුලින්ම මුදුනින්ම ඉන්න කෙනා නේද? හමුදා ජීවිතේ මං හිතන්නේ ඒ සම්බන්ධව කතා කරනවා නම්, ඒ විශ්ය ගැන කතා කරනවා නම් කිහිප දෙනෙක් ඉන්නවා. නමුත් ඒ අතරින් මුල් තැන ගන්නේ මගේ රෙජිමේන්තුවේ, ගජබා රෙජිමේන්තුවේ පියා අපි කියන්නේ. ඔහු තමයි අපේ තාත්තා. ඔහු තමයි රෙජිමේන්තුව පළවෙනි දවසේ පළවෙනි උස්මේ ඉඳන් ජයග්‍රහණයේ උස්ම පිට කරන තෙක් ඒ රෙජිමේන්තුව නගා සිටුවලා, අපිව හදලා, අපිව වඩලා, පුහුණු කරලා, යුද්ධෙට අපිව අරගෙන ගිහිල්ලා පෙන්නලා මෙන්න මෙහෙම යුද්ධ දිනන්න කියලා ඔහු විසින්ම පෙන්නලා, ඔහු ආදර්ශමත්ව මේ අපිව අපිව මග අපිට මග පෙන්වලා අපිට ගහලා බැනලා, ඒ කියන්නේ නොයෙක් නොයෙක් ආකාරයේ ඒ කෝට්ටකින් ගහනව නෙවෙයි, මේ අපිව මේ තත්ත්වයට ගත්තේ. ඉතින් මම හිතන්නේ ඉතින් ඒ නියම සත්පුරුෂෙක් හොඳ සෙබලෙක් වෘත්තිමය වශයෙන් ගත්තොත් මං හිතන්නේ මේ දක්වා මට තාම මුණ ගැහිලා නැහැ සර්ව සම්පූර්ණ වෘත්තිමය සෙන්පති. ඒ ඔහු ඇරෙන්නේ ගැන වැඩිය කතා වෙන්නේ නැති එක හරි පුදුමයි. ඒකත් දෛවයේ සරදමක්ද කියලා මට තේරෙන්නේ නැහැ. ඔය ගැන කතා වෙනවා බොහොම ටික දෙනයි කතා කරන්නේ. සමහර කට්ටිය කතා කරන අකමැති ඇතිව මං හිතන්නේ මං දන්නේ. ඉතින් ඔය විශේෂ බලකාය කියලා තියෙනවා, ඒ කියන්නේ ස්පෙෂල් ෆෝසස් කියලා තියෙනවා. ඒ කියන්නේ පොලිස් විශේෂ කාර්ය බලකාය නෙමෙයි මං කියන්නේ, හමුදාවේ කමාන්ඩෝ ඇනිසේ විශේෂ බලකාය. ආරම්භයේ නියමුව වෙන්නේ ඔහුම. ඒක ඉස්සෙල්ලාම පටන් ගත්තේ RDF කියලා, රැපිඩ් ඩිප්ලොයිමන්ට් ෆෝස් කියලා ඉස්සෙල්ලාම පටන් ගත්තේ. ගජබා රෙජිමේන්තුවේ නිලධාරීන් තමයි වැඩිපුරම හිටියේ, අනිත් රෙජිමේන්තුවේ නිලධාරීන් හිටියා. එතන තමයි විශේෂ බලකාය රෙජිමේන්තුවේ ආරම්භය. ඔහු තෝරගත්ත ඒ කාලේ හොඳම නිලධාරියෙක් ඒක මෙහෙයුම්
කරන්න ජනල් හෙට්ටි ආරච්චි ඔව් විශ්‍රාමිකේ විශ්‍රාම ගියා මගේ ගුරෙක් ඉතින් විජේ විමලරත්න කියන්නේ ඒ වගේ විශේෂිතව කෙනෙක් ඔව් මුළු ජීවිතේම කැප කරේ හමුදා වෙනුවෙන් රෙජිමේන්තුව වෙනුවෙන් ඔහුගේ ලියකියවිලි මම හුඟක් වෙලාවට ඔක සඳහන් කරනවා තාම යුද හමුදා විද්‍යාපීඨයේ එපමණක් කෙරටිල්දාරි විද්‍යාපීඨයේ තාමත් තියෙන ඔහු විසින් ලියන ලද ප්‍රමිතිය නුසස් උපදේශ පොත් කොමද විශේෂයෙන්ම වනසටන් කරන හැටි තස්තවාදී ප්‍රතිස්තස්තවාදී සටන් සම්බන්ධ ඌලිය විසින් ලියන ලද පොත් තියෙනවා. ඉතින් ඒ වගේ විශිෂ්ට නිලධාරියෙක් වූ අපිට නැතිවීම හරිම අභාග්‍යයක් මේ රටට ඒ කාලේ. ඔව් ඒ තුන්දෙනා මේ ඉතින් යන කොබ්බෑකඩුව ගැන කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. විශේෂයෙන් දන්නවා අපි හැමෝම පරිපූර්ණ අය යුද්ධයටත් එකයි ලියන්න කියන්න ගියත් එකයි ඕන සමාජයක ඉදිරියේ කතා කරන්න සිංහල ඉංග්‍රීසි දෙමළ නම් බෑ. කොහොමද ඒගොල්ලන් කරුණු කාරණා දක්වන්නේ ඕන හමුවීමක විදේශ දේශීය වශයෙන් නියෝජිතයන් කවිල හම්බ වෙන පුහුණුවේදී කනබුණ විදිය හැසිරෙන විදිය කතා කරන මිනිස්සුන් සලකන විදිය මිනිස්සුන්ගේ හැඟීම් තේරුම් ගන්න විදිය ඒකයි පරිපූර්ණත්වය. කියන්නේ හමුදා නිලධාරියෙක් හමුදා නායකයෙක් කියන්නේ යුද්ධයට සබළු ආරං ගිහලා සටන දිනන එක විතරක් නෙවෙයි. ඉතින් අන්න ඒ අයගෙනුත් අපි පන්නරේ ලැබුණ අවසාන යුද්ධයේදී අවසාන සටනේදී ඒ අය කොහොමද මිනිස්සුන් හැසිරුවේ බලාගත්. ඉතින් මම ඒක කිව්වේ සියලුම පාඩම් වලින් ඉගෙනගෙන තමයි අපි ඉදිරියට ආවේ. ඉතින් විජේ විල්මරත්න මහත්තයා ගැන තව උතනින් එහාට කියන්න ගොඩක් දේවල් තියෙනවා. නමුත් මේ වෙලාවේ ඒක මදි. මං හිතන්නේ මං සාධාරණ ඉෂ්ට කරා. ඔහුට මම මේ අවස්ථාව කරගන්නවා නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ඒකම ඔහුගේ බිරිඳ මිස් විමලරත්න පුදුම කැපවීමක් කරා ඒ කාලේ රෙජිමේන්තුව නගා සිටවන්නේ. ඒක ඒගොල්ල රෙජිමේන්තුවේ අම්මා යා. ඉතින් ඔය ඔෆිසස් මිස් හදනේම අපිට කොහොමද ඇඳුම් අඳින්නේ ඒ වගේ දේවල් වලත් සහභාගී වුණා. ඉතින් මුළු ජීවිතේම හමුදාවට කැප කරපු නිලධාරී ජනරල් විමලරත්න කියන්නේ ඉතාමත් වටින කෙනෙක් හිටියා. ඔබතුමා හොම කියනකොට මම අනිත් පැත්තින්දන් කල්පනා කළේ විරුවෙකුගේ බිරිඳ වීම, මවක වීම, දියණියක වීම ඒක වෙනම වීරත්වයක් නේද කියලා. ඒ ලොකු කැපවීමක් ඇතරම වීරත්වයෙන් කැපවීම තුලින්නේ. ඔව්. නැතුව ඉතින් සාමාන්‍ය කෙනෙක්ට වීරයෙක් වෙන්න බෑ. ඒ වගේම වීරත්වය කියන එක දෙන්නේ සමාජයෙන්. ඒ සමාජයෙන් බලනවා හරි. මේ අය මේ විදියට මේගොල්ලන් තමයි වීරවරියෝ කියලා. ඒ කැපවීම නෝ. මට එන්න ඕනේ ඔබතුමාගේ වීරත්වය පසුපස තියෙන සෙවනලි ටික ළඟටත් තව ටිකකින්. ඔබතුමා කිව්වා වගේ අපි දැකලා තියෙන විදිහට අපි අත්විඳලා තියෙන විදිහට වීරයන්ට තියෙන වෙනම විදියක්. කනබුණ විදිය, ඇවිදින විදිය, කතා කරන විදිය, යුනිෆෝම් එක අඳින විදිය මේ හැමදේම හරි වෙනස් නේද? ඔව්. මම හිතන්නේ ඒක වෙනසක් තියෙනවා කියලා මම තේරුම් ගන්නවා. හැබැයි ඒ වෙනස අපිට වීරයෙක් කියන්නේ කෙනාට හෝ වීරත්වයේ පුදුල තියෙන කෙනාට තේරෙන්නේ නැතුව ඇති. ඒ වෙනස තුගක් වෙලාවට තේරෙන්නේ සමාජයට. ඔව්. මොකද ඒ සමාජය තමයි දකින්නේ. ඉතින් මං හිතන්නේ ඉතින් වීරත් ඒ අය හැසිරෙන්නේ කතා බහ කරන්නේ මොකක් හරි මේ තත්වයකට මුහුණ දෙන්නේ නොබියෝ මුහුණ තීරණ ගන්නේ කොහොමද හැසිරෙන්නේ කොහොමද ප්‍රතිචාර දක්වන්නේ ප්‍රතික්‍රියා කරන්නේ කොහොමද කියන වෙනස් ඇත්ත. ඉතින් ඒක මට පේන්නේ නැහැ මගේ තුල මොනවද තියෙන්නේ කියලා. ඒක කියන්න ඕනේ සමාජෙ. ඉතින් මං හිතන්නේ ඔබ කියපු දේ හරි. ඇවිදින විදිය ක්‍රමයේ වෙනස්, හිතන විදිය වෙනස්. සමහර ටිකක් දැන් පාරේට ගමන් කරනවා වුණත් කෙනෙක් සමාජ විරෝධී විදිහට හැසිරෙනවා නම් ලොකු දෙයක් නෙවෙයි. නමුත් ඇසිරුණා නම් කැමති නෑ. එතකොට තරහ යනවා. මේ වගේ දේවල් තියෙනවා ඉතින් නැත්ද නෑ. මේ සමාජෙනේ අපි ජීවත් වෙන්නේ. ඔව්. අපිත් මිනිස්සු. නමුත් අර කිව්වා වගේ අර අද්දකීම් තුලින් සමාජයට ආවයින් පස්සේ උනත් සෙබල සෙබලමයි.
වෙනස් වෙන්නේ නැහැ. මානසිකත් වෙනස් වෙන්නේම නැහැ. වන් සෝල්ජර් ඕල්වේස් සෝල්ජර් කියලා මම කැමතිසම් කියනවා. ඉතින් එතකොට ඉතින් අර ඔබ කිව්වා වගේ අපේ වෙනස්කම් දකිනවා. මම පිළිගන්නවා. මේ මොහොතේත් මම අත්විඳිමින් ඉන්නේ විරුවානනි. යුද විමේදී මරණාසන්න මොහොතක වීරෙක්ට ඔක්සිජන් එකක් ලබා දෙන එක එක අවස්ථාවක නෙවෙයි, අවස්ථා ගණනාවකදී ඔය වටින අද්දකෙන් සිද්ධ වෙන්න ඇති. ඒ ඔක්සිජන් බටය අල්ලන්නේ ඔබතුමා කියලා දැනෙනකොට ඔවුන්ගේ මරණාසන්න සිරුරට නැවත ජීවේ එන හැටිත් ඔබතුමා දකින්න ඇති. නමුත් අනන්ත විරුවන් ජීවිතය අතහැරිය නේද? ජීවිතය අතහැරෙන ජීවිතේ පූජා කරා, පූජා කරා ජීවිතේ රට වෙනුවෙන් සත්තකින්ම පූජා කරා. අතහැරියේ නැහැ. ඕවාගේ අවස්ථාවල් අනන්ත අප්‍රමාණ. නමුත් මගේ හිතේ රැඳුනේ මේක. යුද පිටියේ ඉඳන් මම එක්කෝ අනුරාධපුරයට යනවා සවස, ඒ කියන්නේ රාත්‍රී කාලේ චොපර එක, කියන්නේ මේ හෙලිකොප්ටර් එක යනවා. නමුත් යන හැම හෙලිකොප්ටරේම නිකන් යන්නේ, අපි යනවා කියලා ඒගොල්ලන් තුවාල වෙච්ච සෙබළු නිලධාරි රැගෙන යනවා. ඉතින් හෙලිකොප්ටර් යානාවකින් ගෙනියන්නේ අසාධ්‍යම තත්ත්වය කෙනෙක්. නැත්තම් අපිට පහසුකම් තියෙනවා ඒ භූමියේ යම්ශි ප්‍රමාණයකට ඒ තුවාලේ කල්පනා කරගන්න. ඉතින් එදා ඔය මතකේ රැඳුනේ ඒක තමයි. මං යනකොට මං වාඩි වෙන්න කොහොමත් ඉඳ තිබෙන්නේ නැහැ. බාගෙට වගේ මේ නැවිලා මං ගියේ. අපේ සෙබලෙද්ද, මගේ රෙජිමේන්තුවේද, මගේ සේනාංකයේද කියලා මට හරියට මතක නැහැ. නමුත් ඔහුට අර ඔක්සිජන් එක දෙන්න එතන හිටපු අනිත් සෙබලට විදියක් තිබ්බේ නැහැ. බොහොම අමාරුවෙන් එයා ඒක කරේ. ඒක නිසා මම ඒක අරගෙන මගේ අතින් මට ඒක පහසුවෙන් කරන්න පුළුවන් නිසා මම ඒ කාර්ය කරා. මේ එතකොට මම ඒක තිබ්බහම ඔහුගේ නහය ඉස්සරහා මම දන්නේ නැහැ ඒ ඔහු මාව කියලා අඳුරගෙනද, එහෙම නැත්නම් ඔහුට ප්‍රකෘතිමත් මේ භාවය ඇති වුණා, නැත්නම් හෙලිකොප්ටර් යානාවේ සැලවීමක් නිසා ඔළුවේ මේ වුණාද කියලා. හැබැයි මට විශ්වාසය හැටියට ඔහු මාව අඳුරගත්තා කියලා. ඊට පස්සේ ඒක ඒ විදිහම මං අල්ලගෙන හිටියා. නමුත් මං අනුරාධපුරයෙන් බැහැලා ගියා. මොකද මගේ කාර්යභාරය කරන්න එතන සෙබලට බාර දීලා. පස්සේ මං හොයලා බලනකොට ඔහු කොහොමත් රෝහලටවත් ගෙනියන්න හම්බ වෙලා නැහැ. ඔහු එතනදිම ඒ අවස්ථාවේදීම ඒ කියන්නේ අනුරාධපුරට පාතුණෙන් පස්සෙම ඔහු ජීවිතය අතහැරලා ගිහිල්ලා. ඉතින් ඒ වගේ ඒ එක අවස්ථාවක් විතරයි මේ ඉතාම දරුණු යුද්ධේ තුලදී සමහර සබළු තුවාලපු අය බලන්නවත් අපිට වෙලාවක් නැහැ. ඒකලංග බලන්න අපිට වෙලාවක් නැහැ. මොකද ඉදිරියේ තියෙන සටන ඉතාමත් තීරණාත්මකයි. ඉතින් ඒ ගැන වෙනම වෙලාවක් කතා කරන්න වෙනවා. අවශ්‍ය වුණොත් තේරුම් ගන්න. දෙයනේ අපි නිදහසේ ජීවත් වෙනකොට, ආදරය කරනකොට, රණ්ඩු කරනකොට, කනකොට, බොනකොට, රස්සාවට යනකොට, දරුවෝ ඉස්කෝලේට යවනකොට, මෙතුමන්ලා රැකවල්ලාගෙන කරපු දේවල් ටිකක් වචනයට නගන්න කියලා කෙනෙක්ට කිව්වොත්, භාෂාවක් පොහොසත් මදි විරුවන්ගේ වීරත්වය පැහැදිලි කරන්න. 2009 මැයි මාසේ 18 වෙනිදා වෙල්ලමුලි වයිකාල් අවසන් සටනේ නන්දි කඩල් කලපුවේ අතීතයට යන්න ඕනේ විරුවානනි. ඔබ වැනි සදාතනික වීරයෙක් අනාගතයේ අනන්ත ඉතිහාස පොත්වල ලියවෙයි. අපි නොදන්න පරපුරවල් ගණනාවක් අධ්‍යයනය කරයි. ඔබ අද සජීවීව අපිට මේ විදිහට කතා කරන්න ඇවිත් ඉන්නවා. මට ඕනේ අතීතයට යන්න. ඔය දැනට සමාජගත වෙලා තියෙන නන්දි කඩල් ජයග්‍රහණය දකින්නේ මුළු යුද ජයග්‍රහණයෙම එක කොටසක් විතරයි. මේ යුද්ධයේ අවසාන මානුෂික මෙහෙයුමේ ආරම්භයේ නැගෙනහිරයි. මම අමතක කරන්න උත්සාහ කරත් මම මොනවා කියන්න උත්සාහ කළත් සත්‍ය සත්‍යමයි. ඉතින් අත වශයෙන්ම මාවිල්ලාරු සිද්ධියෙන් පස්සේ තස්තවාදීන් තර්ජනය කර ඇතරම ඔවුන් හිටියේ බොහොම ශක්තිමත් ස්ථානයක යුදමය වශයෙන්. ඉතින් ඒගොල්ලන් කොහොමත් හිතුවේ නෑ අපිට දිනන්න පුළුවන් කියලා. දේශීයවත් විදේශීයවත් හිතුවේ නෑ මේක අවසානවත් අවස්ථාව රට බෙදෙන ව්‍යාපෘති. ඉතින් ඒකෙදි නැගෙනහිර ක්‍රියාන්විතය තමයි ප්‍රධාන වුණේ. ඉතින් මේ නන්දි කඩාල් වලට එකපාරට කවුරුවත් බැස්සේ නෑ.
අවසන් සටනක් එකපාරට වුණේ නැහැ. මේ යුද්ධය ගියා අවුරුදු දෙකකට ආසන්න කාලයක් අවසන් කරන්න. ඉතින් මේකෙදි නැගෙනහිරෙන් ඒ අවසන් කරා නැගෙනහිර කොටස ප්‍රදේශය ජෙනරල් දයාරත්නායක තමයි ඒ නැගෙනහිර හිටපු හමුදාපති. ඒ මෙහෙයුම් කරේ ඉතාවත් සාර්ථක නිලධාරී හමුදාවේ. ඔහුට සහාය දුන්නා විශේෂ බලකා එතකට එතකොට ජෙනරල් චාගි ගාල්ගේ වගේ ප්‍රධාන අය ඒගොල්ලන් කරපු කාර්යය වාරය ගැන කවුරු කතා කරන්නේ නැහැ. කතා කරන්න ඕනේ කියලා කියනව නෙවෙයි, නමුත් වෙන වෙන නම් කතා කරාට ඒ අය ගැන කියන්නේ නැහැ. ඒක ටිකක් අසාධාරණ. ඉතින් මම මේ ඉන්නේ නන්දිකඩ කතන්දරේට. එතකොට ඒ කාර්යභාරය ඉතාමත් අමාරුවෙන් බොහොම දුෂ්කරව කරලා ඉවර කරයින් පස්සේ තමයි ආවේ මානුෂික මෙහෙයුම අවසන් අධ්‍යයන කියන්නේ මේ අවසන් දෙවනි කොටස සමාවෙන්න වන්නේ. එතකොට වන්නේ වල අවසානම පියවර තමයි නන්දිකඩාල. නන්දිකඩාල් වලට යන්න බෑ. අක්කරායන් කුලම්මාඩු එතකොට සහල් නැලිය 58 සේනාගේ ගමන් කර මාර්ගේ 57 මගේ සේනාගේ ගමනකෙ ගිහිල්ලා කිල්නොච්චි අල්ලලා කිල්නොච්චිෙන් දකුණට හැරුණෙන් පස්සේ උඩ තියෙන සේනාංක ටිකත් පස්සේ පල්ලෙට ආව. ඒවයි කොහොම එක්කව වෙලා තමයි නන්දිකඩාල් ලැබෙන්නේ. නැතුව එක්කෙනෙක් එක සේනාංකයක් එක බට පිරිසක් පමණක් නෙවෙයි. ඉතින් නන්දිකඩාල් ජයග්‍රහණය ගැන කතා කරන එක හොඳයි. නමුත් මම ඔබ හැමතිස්සෙම සම්මාන කරන්නේ ෆුට්බෝල් පාපන්දු කණ්ඩායමක ගෝලි අපි බල්ලා තියෙනවානේ විදේශ කණ්ඩායම් දෙකක් අතර ලස්සනට අර බෝලේ ගෝල් එකක් ජයග්‍රහණය කරනකොට ඒ ෆෝවර්ඩ් ලයින් එකේ ඉන්න මේ ක්‍රීඩකයා ගෝලේ බෝලට ගැව්වම ඔහු නමුත් අර බැක් පිටිපස්සේ ඉඳලා බෝලේ කොච්චර අමාරුවෙන්ද ඉස්සරහට ගේන්නේ. ගෙනලා ආවෙන් පස්සේ තමයි අරයට හම්බ වෙන chance එක ගහන්න. ඒ වගේ මේක මුළු ත්‍රිවිධ හමුදාවම හැබැයි යුද හමුදා ප්‍රධාන එකට එකහු වෙලා සාමූහිකව ගත්ත ජයග්‍රහණය තමයි නන්දිකඩාල් ජයග්‍රහණය කියන්නේ. නන්දිකඩාල් ජයග්‍රහණයේ අයිතිය හෝ හිමිකාරිත්වය හෝ ඒකේ ආඩම්බරය හෝ එක කෙනෙක්ට එක සේනාංකයකටවත් එක හමුදාවට පමණක්වත් අයිති වෙන්නේ නැහැ. ත්‍රිවිධ හමුදාවෙම සහ මුළු රටේම ජයග්‍රහණය යුද දේශපාලන අධිකාරී විශේෂයෙන්ම දේශපාලන අධිකාරී මම මතක් කරන්නේ ඒ කාලේ මම දේශපාලනේ කතා කරන්නේ නමුත් කියන්න ඕන දේ ඒ වෙලාවේ මම කියනවා. ඒ අවස්ථාවේ හිටපු ඒ රටේ නායකයා ආරක්ෂක ලේකම්තුමා දැන් ජනාධිපතිතුමා මම දැන් මෙහෙම කියනකොට ඉතින් රයිට් මෙයා එයාට කඩේ යනවා කියලා. මේ නමුත් කරුණු කාරණා මෙච්චරයි. තීන්දුව තීරණ ගත්තේ නැත්නම් අපි තාමත් මම හිතන්නේ කොයි හරි එක හරි වන්නි ප්‍රදේශේ තාම ඉදිරියවල් ආරක්ෂක වළල්ලක් මේ නරතු කරනවා. ඉතින් නන්දිකඩාල් කියන්නේ එක්කෙනෙක්ගේවත් කවුරුවත්වත් කරපු දෙයක් නෙමෙයි. නන්දිකඩාල් වලට යන්න ඉස්සෙල්ලා ලොකු අභියෝග මම තනියෙන් මුහුණ දුන්නා. වෙනත් සේනාංක වලට කරන්න බැරි තැන් වලදී මම ගිහිල්ලා ඒගොල්ලන්ට උදව් කරා. නම් වශයෙන් කියන්න මම මෙතන අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ආරක්ෂක වලල් වල දරුණු ප්‍රහාර එල්ලෙලා ලයින් කඩාගෙන ඇවිල්ලා පිටිපස්සට ඇවිල්ලා හිටපු වෙලාවේ මට යන්න වුණා. ගිහිල්ලා ඒගොල්ලන්ට මගේ අත්දැකීම් මේගොල්ලන්ට බෙදා හදාගෙන තනියෙන් මගේ දෙයක් කරන්න නෙවෙයි රට වෙනුවෙන්නේ මුළු හමුදා වෙනුවෙන්නේ. ඉතින් ඒ අවස්ථාවේදී මගේ කාර්යභාරයෙන් බැහැලව ගිහිල්ලා හෝ ඊට අමතරව ගිහිල්ලා මං ඒ කාර්යභාරය ඒගොල්ලන්ත් එක්ක අවස්ථා තුනක් මට හොඳටම මතකයි. මම හිතන්නේ දැනට හමුදාපති ඉන්න කවුද ශවේන්ද්‍ර සිල්ල මහත්තයට මතක ඇති එකක්. දැනට ආරක්ෂක ලේකම් ඉන්න අපේ කමල් ගුණරත්න මහත්තයාටත් මතක ඇති මං කියන දේ. මේ අහන්න අහගෙන ඉන්නවනම් ඉතින් ඒවා අපි කරේ සහෝදරත්වේ. මේක මං හිතන්න අහගෙන ඉන්න කාටත් වැදගත් වෙයි. මං මෙහෙම කියනකොට ආයතනික වැඩ කරත් පුද්ගලික රජයේ හෝ ආයතනික වැඩ තමුන්ගේ රාජකාරියට බැහැරව තමුන්ගේ සහෘදයේ ඉතාමත් අපහසුතාවයෙන් යමුගේ කාර්යභාරයක් කරනවා නම් ඒ කාර්යභාරය හොඳට කරපු කෙනෙක් නමුත් යම්කිසි අභියෝගයකට මුහුණ දීලා ඉන්නවා නම් ඒක කණ්ඩායම හැඟීමකින් යුතුව තමුගේ රාජකාරිය තියේදී ගිහිල්ලා උට උදව් කරන්න ඕන. මොනවත් ලබා ගන්න නෙවෙයි මුළු කණ්ඩායම අරමුණම ජය ගන්න අවශ්‍ය නම්. ඉතින් ඒ අනුව හිතලා තමයි අපි කාටවත් ඔව කොහෙවත් ලියලත් නැහැ කොහෙට සඳහවත් කරලත් නැහැ ගිහිල්ලා තමයි මම ඒගොල්ලන්ට ඉඳලා තාමත් දුෂ්ක තීරණාත්මක ජාතික වශයෙන් තීරණාත්මක අවස්ථාවන් වලදී ඔවුන්ගේ මූලස්ථාන මෙහෙයුම් මැදිරි වලට ගිහිල්ලා ඔවුන් නැති අවස්ථාවේදී ගිහිල්ලා ඒවා සමනය කරලා මේ ඉතින් එහෙම ගිහිල්ලා තමයි නන්දිකඩාල් වලට ගියේ. නැතුව මේ එකපාරට ගියේ නැහැ.
හරියට දන්නවා නම් මේ ඉතිහාසයේ යුද්ධයේ අවසාන කියන්නේ කිලිනොච්චි අල්ලගනුත් ඉතාමත් අභියෝගාත්මකයි. නමුත් කිලිනොච්චින් පස්සේ ඉතාමත් අභියෝගාත්මකයි. ඒ අවස්ථාවලදී හරි සිදුවීම් ගැන මම හිතන්නේ අපේ රටේ අය දන්නෙත් නැහැ. දේශපාලන අධිකාරියේ කීප දෙනෙක් කරන අනිත් අය දන්නෙත් නැහැ. කොළඹ සමාජය නම් දන්නෙත් නැහැ. ඒ ගැන දැනගත්තොත් මම හිතන්නේ අපේ නැති වෙච්ච අපේ මේ දීපදු රණවිරුවන්ට මම හිතන්නේ මීට වඩා ඒගොල්ලන් සලකයි. අපි ඔබට ණයයි කොච්චර හරියට ඒක උදාහරණයක් හැටියට ගත්තොත් අම්මගෙන් බිව කිරිවලට අම්මට ණය තරමටම. ඔව් ඇත්තටම. ඒ අතරේ ඔබේ ඒ මානුෂීය මෙහෙයුමේදී ද්‍රවිඩ ජාතික අපේ හිතවතුන් අනන්ත අප්‍රමාණ ඔබේ සෙවන අස්සෙ හැංගිලා පණ ගැහි ගැහි ඉද්දි ඔබ මෙහායුරට අරන් ආවා නේද? ඔව් ඇත්ත වශයෙන්ම දැන් ඒ අවස්ථාවේදී මම අර ඉසල කිව්වාගේ වෙනම සේනාංක 58 53 ඒ සේනාංක වලින් තමයි ඒ කොටසේදී විශේෂ ඉදිරියෙම හිටියේ. ඒගොල්ලන් තමයි අර මුදා ගැනීමේ කටයුත්ත බාර වුණේ. ඉතින් නමුත් මම සහ 53 සේනාංකාධිපති හැටියට ජෙනරල් කම දැන් ආරක්ෂක ලේකම් ඉන්න අපි එකව වෙලා සියලුම ඒ සරණාගතීන් කියන්න බෑ. ඒගොල්ලන් එහෙම తాවකාලිකව ඔවුන්ගේ අවතන් తాවකාලිය අවතන් වෙච්ච කට්ටිය. IDPsලා කියන්නේ ඉන්ටර්නල් ඩිස්ප්ලේට් නේ తాවකාලිකවනේ. සරණාගතීන් කියන වචනේ වැරදි මම ඒක අහ කරගන්න. తాවකාලිකව ඉන්න තැන් අහිමි වෙච්ච කට්ටිය වගේ බලාගත්තා. ඒගොල්ලන් පුදුම සතුටකින් තමයි අර LTT කියන දරුණු ත්‍රස්තවාදී ග්‍රහණය මිදලා අපි පැත්තට ආවේ. ඒගොල්ලන්ට විශ්වාසයක් තිබ්බේ නැහැ අපි ගැන. මොකද LTT එකෙන් සහ LTT එකේ දේශපාලන කණ්ඩායම් වලින් අපිව හඳුන්ලා තිබ්බේ අපි හරියට මිනිමරණ මිනිස්සු කියලා. නමුත් 200,000 ගණනක් 300,000 ගණනකට ආසන්න මේ ප්‍රමාණයක් සෙබළුන් දෙමව්පියෝ වයසක ළමයි ගෑනු ස්ත්‍රීන් පුරුෂයන් බඩදරුවන් මල අපි ළඟට ආව හිනාවෙවි. ඉතින් ඒගොල්ලන් බාර ගන්න අපිට හරිම සතුටක් තිබ්බා. ඉතින් ඒකෙදී ක්‍රියාන්විත කාර්යභාරයේ මගේ අවසන් වුණා ඒ අවස්ථාවේ. නමුත් මානුෂික මෙහෙයුමේ මානුෂික කාර්යභාරයේ යම් කිරුවරසක් කොටසක් කරා. ඒ අවස්ථාවේදී බස් රථ අඩු වෙලා තිබ්බා. මම ඒ වෙනකොට හිටපු දැනට ආරක්ෂක දැනට ජනාධිපති හැටියට කටයුතු කරන ආරක්ෂක ලේකම්තුමාට කිව්වාම මම ඇහුවා මං කිව්වා බස් 400ක්වත් ඕනේ කියලා. විනා එක වචනයයි කිව්වේ. බස් 400ක් වවුනියන් ගෙවන්න සැහැන් වෙලාවක් යනවා. නමුත් මම දැනගත්තා ඒ කියපු දේ ඒ විදිහටම හරියටම ක්‍රියාත්මක වුණා. ටික වේලාවක් ගියා, කියන්නේ පැය ගාණක් ගියා. නමුත් ඒ අවශ්‍ය ප්‍රමාණය අපිට බස් ආවා, මේ බස් රථ ආවා වවුනියාවට වවුන පිටත් කරන්න. ඉතින් ඔය පොදුවේ ගත්තාම ඔය කාර්යභාරය මගේ ජීවිතේ මං හිතන්නේ අර ඉස්සෙල්ලා කිව්වාගේ අපිව පුහුණු කරේ හමුදාවේ, අපිව නඩත්තු කරේ හමුදාවෙන් රටෙන්. එතකොට ඒ අපිව නඩත්තු කරන අපිට පඩිනඩි ගෙවන්න, අපිට යුනිෆෝම් එකක් දෙන්න, අපි පුහුණු පිටරටවල් ලෙවල් පුහුණු දෙන්න, අපි ඔය තත්ත්වෙට ගෙනාවේ ගේන මුදල් වියදම් කරේ මහජනතාව. මහජනතාවගේ සල්ලි නැතුව අපි ගෙදරින් ගෙනාවේ නැහැනේ. ඉතින් එහෙම බලපුවාම අපි ඒ අවසානයේදී ලැබුණු ජයග්‍රහණය දිහා අපෝ හැරලා බලනකොට මම හිතනවා අපි පොදු ජනතාවගේ ඒ ගෙවපු බදු මුදල් වලට කරන්න පුළුවන් උපරිම සාධාරණේ ඉෂ්ට කරා. ඔබතුමන්ලා එහෙමත් හිතනවද හිතවතුනි? අපි මොනවද කියන්නේ මේ වගේ විරුවන්ට? මගේ ජීවිතයේ අමරණීය මොහොතකුයි මේ ගත වෙමින් යන්නේ. ශ්‍රී ලංකා යුද හමුදාවේ 46 වැනි මාණ්ඩලික ප්‍රධානි, 57 වන සේනාංකාධිපති, විශ්‍රාම යන අවස්ථාව වන විට යුද හමුදාවේ 2 වැනි නිලය බවට පත් වූ සදාතනික වීරත්වය මේජර් ජෙනරල් ජගත් ජයස්විරුවා සමගයි අද දවසේ අපි සජීවිත තත්පර මත වීර හුස්ම අල්ලමින් ඉන්නේ. Neth FM අනුගමිතයි සජීවිත.
විලම් රාත්‍රි 8යි විනාඩි 26යි. Dialog 4G Video Blaster Unlimited YouTube සමග GB 3.5ක data නොමිලේ. අතු ඇතුළත් මාසෙටම රුපියල් 249ක් පමණයි. Reload login no #670# dial කර activate කරගන්න. වෛරස් උලින් ආරක්ෂා වීමට සිරුරේ ප්‍රතිශක්තිය වැඩි කරන 100%ක් ස්වභාවික සීනිහා රසායනික ද්‍රව්‍ය නැති සිද්ධාලේප ලක්පියාව දවසට දෙවරක් පානය කරන්න. අම්මේ, ඇයි තාත්තා රැඳුම් පැක් කරන්නේ? තාත්තා සිංගප්පූරු යන්න ලෑස්ති වෙනවා. සිංගප්පූරු? ඔව් පුතේ. අපිත් ගේ හදන්න ගත්තේ අල්ට්‍රාටෙක් සිමෙන්ති නිසා දැන් සිංගප්පූරු යන්න පුළුවන්. ඔව්, ඔබ හදන නිවසට ගන්න අල්ට්‍රාටෙක් සිමෙන්ති කවරේ ඉංජිනේරුවාගේ මුහුණ සහිත ලාංඡනය කපා ඔබේ විස්තර සහ ජාතික හැඳුනුම්පත් අංකය සමග තැපැල් පෙට්ටිය 45 පානදුර ලිපිණියට එවන්න. සිංගප්පූරු යන්න අල්ට්‍රාටෙක් සිමෙන්තිම ගන්න. ශ්‍රී ලංකාවේ අධිවේගී බ්‍රෝඩ්බෑන්ඩ් ජාලය ශ්‍රී ලංකා ටෙලිකොම් සමගින් SLT Speed Up Southern Helicopter Hill Climb 2020 පෙබරවාරි මාස 23 වනදා උදෑසන 7:30 සිට මාතර එලියකන්ද ධාවන පතේදී ජාතියේ ප්‍රතිශක්ති වර්ධන පාණය දීගයු නිදෝෂා තහට පංගුවේ පහසු තම්බන පෙයාව දීගයු නිදෝෂා දීගයු නිදෝෂා 0.71.0039.7399 මුදලාලි මට ලයිෆ් බෝයි එකක් දෙන්න. ඔලිව් එකක් නේ? නැහැ, ලයිෆ් බෝයි එකක්. ලයිෆ් බෝයි තමයි දැන් ලයිෆ් බෝයි ඔලිව් වෙලා තියෙන්නේ. ලයිෆ් බෝයි ඔලිව්? ඔව්, පිරිසිදු ඔලිව් ඔයිල් සාරය සමගින් එන නව ලයිෆ් බෝයි ඔලිව්. විශේෂ වලින් 100%කින් වැඩි ආරක්ෂාවක් ලබා දෙයි. සමටත් සුමුදුයි. ගාන රුපියල් 57යි නේ? නැහැ, ගාන දැන් රුපියල් 53යි. නව ලයිෆ් බෝයි ඔලිව් ආරක්ෂාවෙන් නොබියව ඉදිරියට. අපේ දුව ඊයේ පෙරේද ඉඳලා කන්න බෑ කියන්නේ. මොන සිද්ධාලේ පසමෝදගම්? හරියට හරි. ගත්ත ගමන් බොන්න පුළුවන් නේ. ඊ අපේ පොඩි දුවට අණු අමාරුවක් ඇදලා. දුන්න සිද්ධාලේ පසමෝදගම්. අණු අමාරුව කොහෙන් ගියත් දන්නේ. ඌනේම බඩේ අමාරුවකට නොවර්ධින සහනිය සිද්ධාලේ පසමෝදගම්. රාත්‍රිය ගැඹුරුයි. අහස් කුස සොඳුරුයි. තාරකායි නැහි. Neth FM Unlimited Sajeewitha Sajeewitha Koi taram kiwat madi මේ වචන පෙළිය මොකද මගේ කටහඬ මේ වෙලාවේ වාසනාවන්තයි මෙවැනි විරුවෙකු ගැන කියන්න ඒ නිසා විටින් විට මට ඒ කියන්න ඕනේ ශ්‍රී ලංකා යුද හමුදාවේ 46 වෙනි මාණ්ඩලික ප්‍රධානි 57 වන සේනාංකාධිපති විශ්‍රාම යන අවස්ථාව වන විට යුද හමුදාවේ දෙවැනි නිලය බවට පත් වූ විරුවා විරෝධාර විරත්වය සමගයි මේ ගනුදෙනුව සිදුවන්නේ මේජර් ජෙනරල් ජගත් ජයස් විරුවානනි. වසර 35කට පස්සේ ඔබතුමා යුනිෆෝම් එකෙන් සිවිල් ඇඳුමට එනකොට දැනෙන වෙනස මොකද්ද? මෙහෙමයි තින් ජීවිතය ගැන දන්නවනම් ජීවිතයක් කියන්නේ ජීවිතය කියන්නේ මොකද්ද කියලා දන්නවනම් බෞද්ධ බෞද්ධ දාර්ශනය තුල මේ තිබුණ පරිසරය තුල ජීවත් වුණා නම් බොහොම නියතමානීව පොළවේ පය ගාලා ජීවත් වෙලා දෙමව්පියන්ගේ පවුලකින් ආව නම් ජීවිතේ වෙනස්කම් වලට මුහුණ දෙන්න එච්චර අමාරු වෙන්නේ නැහැ. ජීවිතේ වෙනස්කම් වලට මුහුණ දෙන්න නොඑක් නොඑක් විදිය වෙනස්කම්. දැන් ඔය කිව්වා වගේ මුහුණ දෙන්න සූදානමක් තියෙනවනේ හැමෝගෙම. දිරේ මොනවද වෙන්නේ? දැන් මගේ වයස කීයද? මම කොහෙද මේ යන ගමන ඉවර වෙන්නේ? කොතෙන්ද නවතින්නේ? කොතෙන්ද මං ඊළඟ වෙනසට මුහුණ දෙන්නේ? කොයි විදිහටද මං ඒකට හැඩගැහෙන්නේ? මම ඒකට සූදානම්ද? මානසිකව සූදානම්ද? ශාරීරික සූදානම්ද? ඒ කියන්නේ අනිත් දේවල් වලින් සූදානම්ද? ඉංග්‍රීසියෙන් කියන ට්‍රාන්සිෂන් එකට මම රෙඩිද? චේන්ජ් එකට මම රෙඩිද කියලා තමුන් සංගාධනය කරන්න ඕනේ. නැතු එකපාරට කියන්නේ නැහනේ 55 ආදයන් වාගේ හෙට වෙනකොට ඉවරයි කියලා. ඒ වෙනකොට කියන්නේ රෙස්පොන්සිබල් නෙල්ලාර කියන්නේ වගකීමකින් යුතුව වැඩ කටයුතු කරන පෞලේ සමාජිකයෙක්, එහෙම නැත්නම් සමාජයෙක් නම් ඒ වෘත්තිමය වශයෙන් වෙනස හඳුනගෙන කොහෙටද යන්නේ, ඊළඟ පියවර කොයි වගේ විදියටද වෙනස ඇති වෙන්න පුළුවන්,
එහෙමනම් කොයි විදිහට සූදානම් වෙන්න ඕනි කියලා ඔළුවේ තියාගන්න. ඉතින් එහෙම සූදානමක් තියෙනකොට අර ඔබ සඳහන් කරපු වෙනසට මුහුණ දෙන එක ලේසි. ඉතින් ඒ වගේ සූදානමක් මගේ තිබ්බා. කොහොමද දැන් අර පොළ නනත් කරන්නේ හමුදාව ඉන්නකොට තිබ්බ වරප්‍රසාදයේ පිළිගැනීම් සම්පූර්ණ වෙනස් සිවිල් එකට ආපුවා. හරිද? සම්පූර්ණ වෙනස්. ඒ අර ඒ ගරුත්වයේ තියෙනවා. නමුත් ඒක සාධාරණ එහෙම අපි බලාපොරොත්තු වෙන්න ඕනේ නැහැ. ඉතින් එහෙම වෙනකොට අපි දැනගන්න ඕනේ මිල මුදල් අතින්, තමුගේ ආදායම අතින්, තමුන්ට ඉන්න කරන, තමුන්ට යාන වාහන හමුදාවේ තිබ්බනම් ඒ ප්‍රමාණයම හෝ ඊට යම්කිසි සාපේක්ෂව අවශ්‍ය ප්‍රමාණය කොහොමද හදාගන්නේ? කොහොම සූදානමක් ඉන්නේ? ඉතින් මානසිකව යුනිෆෝම් එක එහෙම නැත්නම් නිල ඇඳුම අතහැරලා එළියට එනකොට ඇත්ත වශයෙන්ම හරිම දුකයි. ඒ කියන්නේ ඒක මගේ ජීවිත කාලේ, ඒ කියන්නේ 35 වසර 35ක් සේවය කළා එළියට එනකොට මම යුනිෆෝම් එක අවුරුදු 55 යුනිෆෝම් එක ඇඳලා තියෙන අවුරුදු 35ක් සිවිල් එක ඇඳලා තියෙන අවුරුදු 20යි. ඉතින් හිතාගන්න පුළුවන් ඉතින් වෙනස. ඉතින් ඉතින් ඒ වගේ දෙයක්. නමුත් අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ සූදානමකින් ඉන්නා නම් මානසිකව වෘත්තිමය වශයෙන් දැන් එළියට ගියන් පස්සේ නිකන් ඉන්න බෑ. අපි දෙම පවුලක් නඩත්තු කරන්න ඕනේ, දෙමව්පියෝ බලා ගන්න ඕනේ. අපි ඒ හමුදාවේ යම්කිසි සමාජ මට්ටමක නියෝජනය කරනම් ඒක කරගෙන යන්න ඕනේ. ඉතින් ඒවට අවශ්‍ය දේවල් ඔයෙක් දේවල් තියෙනවා. ඒක කොහොමද සරි කරගන්නේ? ඒකට සූදානමක් තියනවද? මොකද්ද සැලසුම කියලා? සැලසුමක් තියනවා නම් මං හිතන්නේ කෙනෙක්ට අර දුක බොහොම අඩුවෙන් යන්න පුළුවන්. නමුත් වෘත්තිමය අභිමානය වශයෙන් යුනිෆෝම් එකේ තිබ්බ ඒ අභිමානයයි එළියට ආපුවාමයි ඔව් අපිට තේරෙනවා. නමුත් අවසාන වශයෙන් ඔබගේ පිළිතුර හොඳට සේවය කළ අවංකව වෘත්තීය නිලධාරියෙක් වශයෙන් උපරිම සේවයක් කළ එළියට ආවත් ඔබ ජීවත් වෙන්නේ වෘත්තීමේ නිලධාරියෙක්ගේ හැඟීමෙන් සහ ඒ ඉරියවලින්මයි. ඉතින් ඒක නිසා ඒක වෙනසක් මට තේරෙන්නේ නැහැ. ඒ වෙනස අපිට දැනෙන්නෙත් නැහැ. එතකොට අර ඔබතුමා කිව්වනේ ඔබතුමා ඒට සූදානමින් හිටියා කියලා. ඊට පස්සේ මට අහන්න හිතුණා ඔබ රණ බිමට යනකොට නිතර මරණයටත් සූදානමින්ද ගියේ? මෙහෙමයි, ඉතින් සූදානමක් වෙන්න දෙයක් නැහැ. ඇත්ත වශයෙන්ම යම්කිසි ක්‍රියාන්විතයක් ආරම්භ කරලා ඒකේ කාර්යභාරයක් බාර දුන්නෙන් පස්සේ තමුන්ගේ ජීවිතය ගැන හිතන්න හිතයිත ඉන්න එක මෝඩකමක්. එක ජීවිතය කියන එක ආරම්භයට යන්න ඕනෙත් නැහැ, නැති වෙන්න ජීවිතේ ගොඩම නැති වෙන්නත් පුළුවන්නේ. ඒ කියන්නේ වෙන හේතුකේ. ඉතින් රණවිමට යනකොට ජීවිතේට තියෙන අවදානම 100%කින් වැඩි. ඒ වුණාට අපි සේවය කළේ, අපි රාජකාරියේ රණබිමේ වැඩ කරේ ඉතාමත් අභීත මේ ලෝකයේ විශිෂ්ටම හමුදාවක සෙබළුන්. අපි සෙබළුන් ගැන කතා කරනවා අනිවාර්යෙන්ම. ඔවුන්ගේ ඇස්කන් නායකයා වෙනුවෙන් හැම විලෙම කෑවද බිව්වද නැද්ද, නිදාගත්තද, රෙස්ට් කියන්නේ විවේක තිබ්බද නැහැ කියලා නැහැ. ඒගොල්ලන්ගේ ඇස්කන් ඔක්කොම තියෙන්නේ එළිය. ඉතින් මගේ අවට ඉන්න මගේ සෙබළු, මගේ ආරක්ෂකයෝ, ඒ වීරෝ දරාය ඇස්කන් අරගෙන හිටියා. ඒක ලොකු දෙයක්. ඉතින් ඒවත් එක්ක ඉදිරියට යනකොට අරමුණ ඔළුවේ තියෙනකොට මරණ මැරෙනවද නැද්ද, ජීවිතයට අහිමියක් තර්ජනයක් තියෙනවද නැද්ද කියලා හිතෙන්නේ නැහැ. සමහර අවස්ථාවලදී පොඩ්ඩක් තනි වෙච්ච අවස්ථාවලදී ඒ ගැන හිතෙනවා. ඒවට අපි යම්කිසි ක්‍රමවේද, ආරක්ෂක ක්‍රමවේද යොදලා තියෙනවා. ඒක නිසා ඒක එච්චරම වෙනසක් වුණේ නැහැ. මගේට මටමා වෙනිච්ච මම ක්‍රමයක් තියෙනවා. මං සාමාන්‍යයෙන් ගමන් බිමන් යනකොට මං යන්නේ හිතන්නවත් නැති වෙලාවක, හිතන්නවත් නැති මාර්ගවල, හිතන්නවත් නැති විදිහකට. ඉතින් ඒක තමයි මගේම මටම ආවෙනිගිච්ච ආරක්ෂක ක්‍රමවේදය. සමාවට මගේ ආරක්ෂකයෝ දන්නේ නැහැ මම ගිහිල්ලා. ඉතින් එතකොට අර සතුරට උනත් ඉලක්කයක් ගන්න ටිකක් අමාරුයි. ඉතින් යුද්ධෙදී ඉතින් මම දන්න විදිහට මේ හමුදා මේ අවසාන ක්‍රියාන්විතයේදී මම දැනුවත්ව තුන් වතාවක් විතර මගේ ජීවිතේට තර්ජනය දැනුවත්ව
ඇති වුණා. ඒ කියන්නේ ඔන්න මෙන්න වගේ වුණා. ඉතින් සමාජයට නොදැනුවත්ව අපි දන්නේ නැහැ ත්‍රස්තවාදීයගේ මේ උණ්ඩේ කොයි කොයි විදියට යනවද? ඔව්. එහෙම වෙනවද කියලා ඉතින් නොදැනුවත්ව ඕන තරම් සිද්ධ වෙන්නේ නැති. ඉතින් ඒක යුද්ධයේ හැටි. මටත් එච්චරයි. ජේසන්ලාරී ඊට මට ඉහළ හමුදාපති වුණාටත් වුණත් එච්චරයි. ජනාධිපතිට වුණත් එච්චරයි. සබලටත් එච්චරයි. ඒ ඒ භූමියට ආව නම් එච්චරයි. ඉතින් එහෙමනම් ඒකත් එක ඒක ඒක අභියෝගයක් හැටියට අරගෙන ඉදිරියට යන්න ඕන. බය කියන එක කොහෙන්ද විරෝ ළඟ විරෝ අනේනි දැන් ඔබතුමා එහෙම කියන එක තමයි ඇත්ත ඒ බව ඔප්පු කරලා පෙන්නපු වීරය ඔබතුමාලා හැබැයි ඔබ ගෙදරින් යනකොට නිවාඩුවට ඔබේ ආදරණීය බිරිඳ දරු පැටව තුන් දෙනා ඔවුන් ඔව් මෙහෙම I think මම හරි සතුටෙන් සර ආඩම්බරෙන් කියන්න ඕනේ මගේ බිරිඳත් මම වගේ ඒ කියන්නේ ලේසියට ඔළුව නවන කෙනෙකුත් නෙවෙයි එහෙම බයේ ජීවත් වෙන කෙනෙකුත් නෑ මුල් කාලවල කියන අවසාන යුද්ධයේ නෙවෙයි මුල් කාලවල ඇය දැනගෙන හිටියේ නෑ මේ මොකද යුද්ධයක් වෙන්නේ කොයි විදිහට සටන් මං වෙන්නේ සටනක් කියන්නේ මොකද්ද තියෙන බැරුම්කම් මං හිතන්නේ එච්චර තේරුමක් ඇයට තිබ්බේ නෑ ඈ සෑහෙන කල් ගත්තා ඒව ඉගෙන ගන්නත් කොහොම නමුත් කිසිදාක කවදාකවත් මට කියලා නැහැ හමුදාවෙන් එන්න මේ වගේ දේවල් අපිට ඇහිලා දෙනවා ඒකයි දැන් ඇති මට මේක කරන්න බෑ මගේ ළමයි බලා ගන්න මේ විදිහක් නැහැ එහෙම කවදාකවත් කියපෙන්නේ මට මේක නැහැ අරක නැහැ ඒ කාලේ විශේෂයෙන් මම මතක් කරන්න ඕනේ බිරිඳගෙන් ලැබෙන්න ඕනේ ඒ සියලුම දේ මට ලැබුණා මට අත වශයෙන් මම විශේෂ දේවල් බලාපොරොත්තු වෙන්නේ නැහැ ඇගෙන් මට ඕන වෙලා තිබ්බේ දරුපව ළමයි ටිකක් බලාගෙන හැකි උපරිම විදියට සතුටින් ඉන්න සතුට කියන්නේ සාපේක්ෂක දෙයක් නේ. ඔව්. ඉතින් ජීවත් වෙන්න. ඉතින් මට කරන්න පුළුවන් උපරිම දේ එදත් කරා අදත් කරනවා. ඉතින් ඇගෙන් ලැබුණු ආශිර්වාදය ඉතින් නිම කරන්න බෑ. ළමයි පොඩි හැබැයි ඒ කාලේ. මෑත කාලේ වෙනකොට ළමයිට තේරුණා. ඉතින් ළමයිගෙන කවදාකවත් කිසිම අධෛර්යමක් දැක් මට වචනකින්වත් ලැබිලා නැහැ ධෛර්යමත් දැක් මිස. ඉතින් මම හිතනවා මම වාසනාවන්තයි යතින් මේ තත්වෙට එන්න අපි තනියෙන් බෑනේ. අපි හුඟක් අපේ මට්ටමින් 85ක් 90ක් කරක් අර 10ක කොටසේ ඒ දායකත්වයේ හරි වැදගත්. ඒක මානසිකව වැදගත් වෙනවා. වෙන මොනවත් නෙවෙයි. වෙන විදියකට නෙවෙයි මානසිකත්වයෙන් මානසිකව වැදගත් වෙනවා. ඉතින් මම හිතන්නේ ඒ අතින් මගේ බිරිඳට මම මේ ස්තුතිවන්ත වෙනවා ඇත්තම ඒ කරපු සහයෝගයට. මම ඒක දකින්නේ බිරිඳක් හැටියට හමුදා මේ සමියට කරපු දෙයක් හැටියට නෙවෙයි දකින්නේ. ඇය ඒ කරේ ඇයත් යම් කිසි විදියකට මේ රට වෙනුවෙන් කරන්න ඕනේ කාර්යභාරයක් තියෙනවා ඒකට සම්බන්ධ මගෙත් වගකීමක් තියෙනවා කියන අදහසෙන් තමයි ඇය ඒකට කර දුන්නේ කියලායි මම දකින්නේ. මට පුද්ගලිකව කරපු දෙයකට වඩා ඒ ගැන මම බොහොම ආඩම්බර වෙනවා ඒ ගැන. ඔබතුමන්ගේ ඒ අභීත බිරිඳ ඇතුළුව මගේ රටට සාමය උදා කරන්න මෙහෙවර කළ සියලුම විරුවෙක්ගේ පිටිපස්සේ හිටිය ඒ අභීත සෙවනැලි බිරිඳවරුන්ටත් ආදරණීය දරුවන්ටත් අපි අපේ හදවත ඇතුළෙන් සැලියුට් ගහන මොහොතක් මේක විරුවන්නේ. බොහොම සුති ඒක නම් බොහොම වැදගත් දෙයක්. ඉදිරියේදීත් හමුදාවට ඒක බොහොම ඉදිරියේ යම් කිසි විදියකට ඇති වුණොත් ඒ බිරිඳවරුනුත් මේක ආදර්ශයක් කරගනී කියලා මම හිතනවා. අනිවාර්යෙන්ම ගැහණියක් ඇතුලේ තියෙන ශක්තිය Tamanගේ සැමියා හරහා අරන් එන්නෙත් මෞබිමටමනේ. එතකොට විරුවන්නේ ඔබතුමන් බොහොම බෞද්ධ ආගම ගැන කතා කරන ඒට ලැබීව කටයුතු කරන කෙනෙක්. ඒ නිසා මේ ප්‍රශ්නය ඇසිය යුතුයි කියලා මට හිතෙනවා. ඔබතුමා විරුවන්ගේ මරණය රණබිමේදී අනන්ත දකින්න නැති අත්විඳින්න නැති මේ සසර චුතිසිත පුනරුත්පත්ති වගේ දේවල් ගැන ඔබතුමන්ට ප්‍රායෝගිකව විඳින්න සිද්ධ වුණු දේවල් එක්ක දැනෙන හැඟීම මොකද්ද? මම බෞද්ධ දර්ශනය පිළිගන්න කෙනෙක්. බෞද්ධ ආගමික වශයෙන් සංස්කෘතික වශයෙන්
බුද්ධාගම සහ බෞද්ධ සංස්කෘතියේ තියෙන යම්කිසි හොඳ දේවල් මම පිළිගන්න දේ මට හොඳයිනේ. මම ඒ හැසිරෙනවා. නැතුව සමහර විට මම හතර පොයටම සිල් ගන්න කෙනෙක්ුත් නෙවෙයි. නෙවෙයි. පන්සල්ට හැම තිස්සෙම යන කෙනෙකුත් නෙවෙයි. නමුත් මම දකින බුදුහාමුදුරුවෝ කියලා තියෙනනේ මම කිව්වට ඔබගේ සිතින් විමසන්න කියලා. ඉතින් මම දකින විදිහට බෞද්ධ දර්ශනයට වඩා එහා ගිය ගැන්වීමක් මඟ පෙන්වීමක් මේ ලෝකයට නැහැ. ඒක පිළිගන්නවා දැන්. ඉතින් ඒ අනුව මට කරන්න පුළුවන් ලැබෙන අවස්ථාවේදී කරන්න පුළුවන් විදිහට මම ඒ දර්ශනය තුළ හැසිරෙනවා. පුළුවන් උපරිම විදිහට ප්‍රායෝගිකව හැසිරෙනවා. කරන්න පුළුවන් පොඩි දේ හරි මම කරනවා. නමුත් මමත් හුඟක් වෙලාවට මම කියන්නේ ඒක මමත් පෘථග්ජනෙක් සාමාන්‍ය කෙනෙක්. ඉතින් නමුත් ජීවිතය තුළදී ඒ බෞද්ධ දර්ශනය හැසිරලා පුළුවන් තරම් ඒකෙන් ඒක තුළ ජීවත් වෙනවා. චුති සිත සහ මොකද කිව්වේ චුති පුනරුප්පත්තිය ගැන මට ඔබගේ ප්‍රශ්නය ගැන එච්චර පැහැදිලි නැහැ. මොකද ඒ වගේ يعني රණබීමේදී ඔබතුමා විරුවන් මිය යන හැටි සජීවීව දකිනවා. නමුත් ඒ රණවීම කියලා කියන්නේ මරණය අධ්‍යයනය කරමින් ඉන්න පුළුවන් තැනක් නෙමෙයි. නමුත් ඔබ වැනි විචක්ෂණශීලී බුද්ධියකින් ජීවිතය දිහා බලන කෙනෙක් මේ මරණය කියන එක එවැනි මොහොතක සජීවීව අත්විඳිද්දී මේ බුදුදහමත් එක්ක ගලප ගත්තේ කොහොමද කියලායි මම අහුවේ. ඒ කියන්නේ ඒ වෙලාවේ විරුවා විරුවාගේ චිත්තය උදාහරණකට මට නම් හිතෙන්නේ ඔහු එක්ක දිව්‍ය ලෝකේ යන්න ඕනේ නැත්නම් ඔහු නැවත මනුෂ්‍ය භාවයට එන්න ඕනේ. එහෙම හිතකින් වෙන්න ඕනේ ඔහු අවසන් හුස්ම හෙලන්නේ. මොකද ඔහු ඉතාමත් සතුටෙන් වේදනාව තිබ්බත් තමුන්ගේ කාර්යභාරය කරා රට වෙනුවෙන් මම මේ ඉලක්කය ජයගත්තා. මේ මගේ දෙමව්පියන්ට ණය නෑ, මගේ බිරිඳට ණය නෑ, මගේ රටට ණය නෑ කියන අවසන් ඒ චිත්ත ඒ හැඟීම ඔහු තුළට එනවා කියලා තමයි මම නම් හිතන්නේ. ඉතින් ඒ හැමෝම මම ප්‍රාර්ථනා කරනවා නැවතත් මේ ශ්‍රී ලංකා දීපේ ටම එන්න ඕනේ. ඒගොල්ලන් ඒකම මේ විරෝධාර හමුදාවේ සමාජික වෙන්න නැවතත් මේ රට. මොකද ඉතිහාසයේ හැටියට ඔය කියවීම වල හැටියට සෙබළගේ ජීවිතයක් ඊට ඉහත ආත්මවල හෝ යුගවල භවවල සමාවෙන්න භවවල යම් කිසි හුරුවක් තියෙන්න ඕනේ කියලා තමයි මම මට තේරෙන විදිය දැනට මම ඒ ගැන මගේ කියවීම. ඉතින් සමාජයට මගේ දෙමව්පියන්ගේ පවුල්වල යුද හමුදාවට සේවය කරපු අය එක්කෙනෙක් ඉන්නවා. ඒ අරෙන්න අපේ ඒ පරම්පරාවෙන සමාජයේ ඊයේ තාත්මවලදී ඉන්නේ නැති ඒගොල්ලන් ඔය විරුවන් වෙන්නේ නැති මේ රටේ දුටුගැමුණු රජ කාලේ පරාක්‍රමබාහු රජ කාලේ විරුවන් ගජබා රජ කාලේ මේ රටට මේ දිවි පුදලා ඒ රට ආරක්ෂා කරපු අය වෙන්නේ නැති ඒගොල්ලන්ම තමයි නැවතත් පුනර්භවය ලැබලා මේ එන්නේ කියලා මට එක වෙලාවකට හිතනවා. මම දන්නේ නැහැ මගේ ඒ ඒ සිතුවිල්ල ඒ හිතන ක්‍රමය හරිද කියලා. නමුත් හැමෝටම හමුදාවට බැඳෙන්න බෑ උමනාව තිබ්බා. ඇයි 10කින් ඒ දෙන්න විතරක් යන්නේ? ඇයි ඒ දෙන්නගෙන් එක්කෙනෙක් ජීවිතේ පූජා කරන්නේ? ඒක මගේ දැනුම් මට්ටමේ හැටියට මට තේරෙන්නේ එහෙමයි. මම විද්‍යාඥයෙක් නෙවෙයි විද්වතෙකුත් නෙවෙයි. මේ ඉතින් මට පේනවා ඉතින් ඒ ආත්ම වලින් ඒ එන හුරුවක් කියලා ඉදිරියේදී සමහර විට ඊළඟ ආත්මෙත් මම හුඟක් මගේ සමාජ ප්‍රවණතාවය ඒ වගේ සබල ජීවිතයක් ගත කරා. සමහර විට හුඟක් වෙලාවට මොදනේ ඔබගේ ප්‍රශ්නෙට උත්තරේ හරිද කියලා නම් නිසකවම මා බලාපොරොත්තු වන පිළිතුර ලැබුණා. මම කියන්න උත්සාහ කළේ මේ මොහොතේ අපිව අහනවා නම් බොහෝ විට අහනවා ඔබේ පවුලේ ඔබේ සැමියා එමත් නැත්නම් ඔබේ පුතා වීරත්වය වෙනුවෙන් මේ රට වෙනුවෙන් ජීවිත පරිත්‍යාගයෙන් විශ්වයට නික්ම ගියා නම්
හැබැයින් දැක්ක වීරයා කියනවා, වීර නායකයා කියනවා, ඔහු බොහෝ විට දිව්‍ය ලෝකේ ඇති, නැත්නම් මනුස්ස ලෝකේ නැවත උප්පත්තිය ලැබලා ඇති. ඔව්, ඔවුන් බොහෝ විට දිව්‍ය ලෝකේ ඇති. අනේ සැනසෙන්න, මේ මොහොතේත් අපි හුස්ම අල්ලන්නේ ඔබ අපේ මෞබිම වෙනුවෙන් හුස්ම පූජා කරපු නිසා. දැන් වීර තත්පරවලට නැවතීමේ තිත තියන්න කාලය හෙමින් හෙමින් සංඥා පමනවද්දි මම ඔබතුමාගේ ළඟ නැවතිලා මේ ප්‍රශ්නෙත් අහන්න ඕනි කියලා කල්පනා කරනවා. කළුවර සටන් බිමට පසළොස්වක පෝයදා උදා වුණහම ඔබට ඒ දැනුණු සිතවිල්ල කොයි වගේද? හඳ පෑවුවම එළිය වැටුණම යුද බිමට රාත්‍රියේ. ඔව්, දැන් අපි මුළු යුද හමුදාවම ගත්තත්, මගේ සේනාංකයේ බටපිරිස් සංඛ්‍යාව ගත්තත්, ඒකේ 99%ක්ම ඔව් 99%ක්ම සිංහල බෞද්ධ සෙබළු. ඉතින් පුරහඳ පායපු දවස ආයේ විශේෂයෙන් අපේ සහෝදර සෙබළුන්ට කියන්න ඕනේ නැහැ. ඒගොල්ලන් පොය දවස කිව්වහම ඒගොල්ලන්ගේ සිතට ඇතුල් වෙන පහන් සිතුවිලි. අපි සෙබළු හරිම සංවේදී අය. මිනිස්සු හිතන්නේ මේ සෙබළු ගුවා මේ තුවක්කුවක් අරගෙන මේ යුද්ධ කරන මිනිස්සු විතරයි, හරිම සංවේදී. ඉතින් මට මං හිතනවා, මං ඒ දවසලත් හිතුවේ ඔය හඳ පුරහඳ නැගගෙන එනකොට මේ ළමයි, ඒ ළමයි ඒ ඉන්න කැලේ හෝ පුළුවන් තැන්වල, පුළුවන් තැන්වල මං කියන්නේ නැවතත් මං කියනවා, පුළුවන් තැන්වල පහනක් පත්තු කරලා ඒ කැලේ මලක් ගහන්න පුළුවන් නම් ඒක ගහලා බුදු පිළිමයක් කොහොමත් බුදු පින්තූරය සමාවෙන් පින්තූරය බුදුහාමුදුරන් පින්තූරයක් කොහොමත් හුඟක් දෙනාගේ තියෙනවා 80% වගේ තියෙනවා. අත ඒක පොඩි ප්‍රමාණය ලොකු ප්‍රමාණයක් එහෙම කරපු කට්ටේ ඉන්න. ඒ කියන්නේ පුළුවන් තැන්වල ඉදිරියේම සටන් කරන අය නැති වුණාට, නමුත් ඒ ඒ අයට වුණත් මම හිතන්නේ පුරහඳ කියන්නේ පොයේ දවසක ඒගොල්ලන්ගේ සිත් යනවා ගමට, ගමේ පන්සලට දෙමව්පියොත් එක්ක හිටු පැති, නැත්නම් තමුගේ පෙරමුදිය සමග, නැත්නම් බිරිඳ සමග, යහළුවන් සමග කළා. ඒගොල්ලන් සාදු සාදු කියලා තෙරුවන් සරණයි කියලා ඒ දෙවන් හැමෝටම ආශිර්වාද කරලා තමුන්ටත් ආශිර්වාද කරනවා. ඉතින් අපිට පුළුවන් විදිහට පොයේ දවස්වල කණ්ඩායම් මට්ටමින්, කන් බලෑනි මට්ටමින්, බලසේනා මට්ටමින් සහ මගේ සේනාංක මට්ටමින් ඒ යුද තීව්‍රතාවය අනුව යම් කිසි විදිහකට මේ ආගමික කටයුතු කරනවා. සමාන අවස්ථාවක් කරන්න බෑ කොහොමත්, නමුත් කරනවා. ඒ හැඟීමේ බෞද්ධ හැඟීම ඒ දවස්වල විශේෂයෙන්ම වැඩ කරනවා. ඉතින් ඒක ලොකු ආදර්ශයක් වෙනවා ඉදිරියට යන. එහෙම වුණා, එහෙම වෙනවා ප්‍රායෝගිකව, එහෙම වුණා. ඉතින් ඒක හරි වැදගත්. විරුවන්නේ ඔබතුමන් ඔය විදිහට කියනකොට අර අපි හරි අමාරුවෙන් ඇස්වලට එන කඳුළු හංගගද්දී උගුරත් එක්ක පොඩි සටනක් කරනවනේ. මම ඉන්නේ සටනේ. Once a soldier is always a soldier. ඔබතුමන් නිතර කියන කතාවක් ඒ නිසා ඔබතුමන් කවදටත් යම් දිනක මේ විශ්වයෙන් මේ භවයෙන් නික්ම ගිය මොහොතකත් ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒත් දැන් මේ ගෙවෙන විශ්‍රාම දිවිය ඔබතුමන්ට දැනෙන්නේ කොහොමද? මම ආපහු කියනවා, අර මං ඉස්සෙල්ලා කිව්ව වගේ විශ්‍රාම දිවියට එන්න ඉස්සෙල්ලා පෙර සූදානම කොහොමද? ඒ අනුව තමයි සාර්ථකත්වයේ තියෙන්නේ පශ්චාත් මේ සේව පශ්චාත් වෘත්තිය ජීවිතේ, එහෙම නැත්නම් පශ්චාත් විශ්‍රාමික ජීවිතේනේ. ඔව්, ජීවිතේ කොහොමද හැඩගැසෙන්නේ, මොනවාද අවශ්‍යතාවල්, මොනවාද ඉතාමත් වැදගත් අවශ්‍යතාවල් ගොඩක් ගත්තොත් ඒකේ මොනවාද වැදගත් මේවා, ඒවට කොහොමද සූදානම්, පෙර සූදානම් කොහොමද, ඊට පස්සේ ඇවිල්ලා සිවිල් ජීවිතයට ඇවිල්ලා ව්‍යාපාරයක් කරන්න, මොන දෙයක් හරි කරන්න, හරිම අමාරුයි. ඒ කියන්නේ පළවෙනි එක අපිට අත්දැකීම් මදි. ඉතින් ඉක්මනට ඉගෙන ගන්න ඕනේ, මාස 3-4කින් ඉගෙන ගන්න ඕනේ කොහොමද සිවිල් ජනතාව යුනිෆෝම් එකක් නැතුව සිවිල් ජනතාව තුලට ගිහිල්ලා, සිවිල් සමාජය තුලට ගිහිල්ලා, ව්‍යාපාරික ලෝකයේ තුලට ගිහිල්ලා, ඒ තුල
යම් කිසි ගනුදෙනුවක් කරලා සාර්ථකත්වයක් ලබන්න. ඒකට ලොකු අභියෝගයක් ඒකත් යුද ජයග්‍රහණය යුද අභියෝග වලට වඩා යා. ඉතින් මම සාර්ථක වුණා මොකද මං කොහොමත් ආඩම්බරෙන් කියනවා. අර මං කිව්වා වගේ මම දැක්කා ටිකක් ඇත්තම කියනවා නම් හොඳට විනිවිදව මං බැලුවා. ඉතින් මං දැක්කා මේ යන විදිහට මගේ තන මං මේ කාලේ මට ඉවර වෙන්න ඕනේ. මොකද දේශපාලන දේශීය විදේශීය දේශපාලන බලපෑම් හමුදාවේ තුල තියෙන බලපෑම් ඒ වගේ හුඟක් හේතු නිසා තමයි මම හිතන්නේ දෙවනි තනතුර නැවතුනේ. මට ඒක පේනුණා. ඉතින් මං හිතුවා නිකම් බොරුවට මේ සම්බන්ධයෙන් වෙන වෙන දේවල් කරලා වැඩක් නැහැ. මම සූදානම් වෙන්න ඕනේ මං ඊළඟට මොනවද කරන්නේ? ඊළඟ ජීවිතේ. ඊළඟ ජීවිතේ. අතන තැවි තැවි ඉඳලා නිකන් සෞත් වෙනවට වඩා සමහර විට මම මගේ තියෙන ආත්මගරුත්වයේ පාවා දීලා එහෙම නැත්නම් මං සම්ප්‍රදානුකූල මගේ චරිතයෙන් බැහැර වෙලා වෙන වෙන වැඩ වෙන වෙන දේවල් කරා නම් සමහර විට මට වෙනත් අරමුණකට යන්න ඉඩ තියෙන තිබ්බා සමහර විට. නමුත් මම කැමති වුණ නැහැ ඒකට. මොකද මගේ පිළිවෙල ඒකයි. ඉතින් මං හිතුවා මට යම් කිසි තැනකට නම්මිතාවයේ කියන යම් කිසි තැනකට යන්න පුළුවන්. එතනින් එහාට යන්න බෑ. ඒක නිසා මං ඒ හිතුවා මට මෙතනින් යන්න බැර නම් මං ඊළඟට කොහොමද ජීවිතේ හඩගස්සන්නේ කියලා. ඉතින් විශේෂයෙන්ම ඇත්තටම අවශ්‍ය වෙන්නේ මුදල් එළියට ගියා. මුදල් හැමදේම නෙමෙයි. නමුත් මේ සමාජයේ ආදායම් තත්ත්වය හොඳට තියෙන්න ඕන. ඉතින් මං විශ්‍රාමික එක් හැටියට එළියට යනකොට මට රුපියල් 89,000ක විශ්‍රාමික වැටුපක් උත් එක්ක වෙන ආදායම් අපිට නැහැනේ. ඉතින් බැංකුවේ යම්කිසි තියෙන ප්‍රමාණයකුත් එක්ක තිබ්බේ. ඒක වැඩුණු පවුලක් 4 දෙනෙක්ගෙන් යුක්ත මං ඇතුළු 5යි. කොහොමද නර්තු කරන්නේ? ඒගොල්ලන්ගේ නර්තු කරනවා කියන්නේ කල්බුණ දෙන එක විතරක් නෙමෙයි. ඉතින් ඒක ටාගට් කරන්න උනා. ඉතින් කළා යම් දැන් මං හොඳ තත්ත්වයේ ඉන්නවා. මගේම දේ ඉන් මම හොඳ තත්ත්වයක ඉන්නවා. ඒකට මම සතුටුයි. අභියෝගාත්මකයි. ඒ වුණාට ඉතින් හැමදේම අභියෝගාත්මකයි. ජීවිතෙත් අභියෝගයක්නේ. ඉතින් නමුත් සාර්ථකයි. ඔබ සියලු සටන් ජය ගනිමින් ඉන්නේ. විරුවානනි, දැන් අපේ වැඩසටහන නිමා කරන්න කලින් මේජර් ජෙනරල් ජගත් ඩයස් වීරයා රටවැසියන්ට කියන දේ අහන්න ඕනා සැති ඔවුන්ව ආමන්ත්‍රණය කරනවට මිනිත්තුවක් දෙකක් අරගෙන ඔවුන්ට ඔබේ අදහස් කියන්නකෝ. නොවේකනම් හරි වැදගත්. මම දකින දේ මම බෙදා හදා ගන්න කැමති මුළු රටවැසියන් සියලුම රටවැසියන් මහලු මැදිවියේ තරුණ විශේෂයෙන්ම තරුණ සහ අපේ දූදරු පොඩි ඉස්කෝලේ යන පාසල් යන දරුවන් එක්ක අපේ රට සිංහල බෞද්ධයන්ට තියෙන එකම රට මේ චූටි පුංචි දිවයින. මේ දිවයින වාසනාවන්ත දිවයිනක්ද අවාසනාවන්ත දිවයිනක්ද කියලා තීරණය කරන්නේ අපිමයි. දේශපාලනඥයවත් නිලධාරීවත් විදේශයවත් නෙවෙයි. මගේ දැනුමේ හැටියට වසර 30-71 වෙනවා අපි අර කියන නාමික නිදහස ලබාගෙන මේ අවුරුදු 71කට එපිටදී. නමුත් 78දී මම හිතන්නේ අපිට සම්පූර්ණ නිදහස ලැබුණා. එදා මෙදා තුර තනින් තනදි කරපු යම්කිසි කාර්යභාරයන් ඇරෙන්න අපි සාමූහිකව මේ රට ගොඩනගන්න අපි ආකල්පමය වශයෙන් හැඩගැහිලා යොමු වෙලා එකහු වෙලා සාමූහිකව හිතලා නැහැ. අපේ රටේ දවසින් දවස මම දකින්නේ දේශපාලන වශයෙන්ුත් වර්ග වශයෙන්ුත් ආගම් වශයෙන්ුත් බෙදිලා එකිනෙකාට කොටා ගන්න එක. මේක දකිනවා අපේ විරුද්ධවාදීන්, අපේ සතුරන් දේශීය වශයෙන් සහ විදේශීය වශයෙන් ලොකු ඒගොල්ලන්ගේ ජයග්‍රහණයක්, ලොකු හොඳ අවස්ථාවක් මේ රට අල්ල ගන්න. දැන් අපි ඉන්නේ යුද්ධය ජයග්‍රහණය කරා කියලා, යුද සමරුම කරා කියලා සතුටු වෙන්නේ නැතුව අපි ඉන්නේ ඉතාමත් භයංකාර තත්ත්වයක. මේ රට, මේ මුළු රටම ගිලගන්න දේශීය සහෝදරයෝ, දේශීය අපේ දේශීය වශයෙන් ජීවත් වෙන අපේ සතුරන්
එකහු වෙලා විදේශීය බලවේගත් එක්ක එකහු වෙලා මේ රට ගිලගන්න ලෑස්තිලා ඉන්නේ. අපි ඉතාමත් දුප්පත් තත්වයක ඉන්නේ ආර්ථික වශයෙන්, සමාජීය වශයෙන්, දේශපාලනික වශයෙන්. අපි ඉතාමත් දුප්පත් ණයබරින් පිරිච්ච රටක් මේ වගේ තත්වයකට ඉන්න එකත් මට හරි ලැජ්ජාවක්. ඒක නිසා තමුන් හැමෝම ඉල්ලීමක් කරන්නේ, හැමෝම ඇස්කන් ඇරලා හොයලා බලන්න අපි කොහෙද යන්නේ. මේ තත්ත්වෙන් පුද්ගලයෝ හැටියට, තනි තනි පුද්ගලයෝ හැටියට, පවුලක් හැටියට, කණ්ඩායමක් හැටියට, වෘත්තීමය වශයෙන් කරන්න පුළුවන් දේ තමුන්ගේ බඩවියත පමණක් ගැන හිතන්නේ නැතුව, රට වෙනුවනුත් හිතන්න. මේ මම හිතන්නේ අවසාන පරිච්ඡේදයේ අපේ සිංහල බෞද්ධ රටේ ඉතිහාසයේ. මෙතනින් තව ටික කාලෙකින් ඒ ඉතිහාසය නවති අපි ක්‍රියාත්මක වුණේ නැත්තම්. හිතන්න එපා දේශපාලනඥයවත් නිලධාරින්වත් මේ රට ගොඩගනී කියලා. ඒගොල්ලන්ට තනියෙන් කරන්න බෑ, අපි උදව් වෙන්න ඕනේ. ඒක නිසා වගකීම ඇති විනයගරුක පුරවැසියෝ හැටියට මේ රටට ඉදිරියට මේ රට ආරක්ෂා කරන්නත්, මේ රට දියුණු කරන්නත් දායක වෙන්න, හොයලා බලන්න මොනවද කරන්න පුළුවන් කියලා. අනුන්ගේ දේවල් හිත හොය හොය ඉන්න නැතුව, අනුන්ගේ අසල්වාසීන්ගේ අඩුපාඩු හිතන්න නැතුව, අසල්වාසීනුත් එකව වෙලා මේ රට ගොඩනගන්න එකව වෙලා කණ්ඩායමක් හැටියට පෙළගැසෙන්න. බොහොම ස්තුතියි. මට දැනෙන සෝබාදහමේ තියෙන ගස්වැල්වල පවා අතු ඉති ඍජු වෙලා ඔබතුමන්ගේ කතාවට ආචාර කරනවා. මට දැනෙන සුළඟේ අංශුවක් අංශුවක් ගානේ දිග ඇදිලා ඔබතුමන්ගේ වීරත්වයට සාදුකාර දෙනවා. විරුවානනි, ශ්‍රී ලංකා යුද හමුදාවේ 46 වැනි මාණ්ඩලික ප්‍රධානියානනි, 57 වැනි සේනාංකාධිපතියානනි, විශ්‍රාම යන අවස්ථාව වන විට යුද හමුදාවේ 2 වැනි නිලය බවට පත් වූ ඔබතුමන්, මම මේ වැඩසටහන පුරාම කිව්වා වගේ ලක්ම වගේ වීරෝදාර ඉතිහාසයට සදාතනිකව අයිති ඔබ, අයිති අපිට. ඔබට ඒ ගෞරවය, ඒ ආදරය සියල්ල හැමදාම මේ රටේ මිනිසුන්ගේත්, මේ මාතෘභූමියේ වැලිකැටයක් වැලිකැටයක් ගානේත් හිමි අපි ණයයි. ඔබව මොනතරම් ඇගෙව්වත් මා දන්නා වචන මදි ඔබව අගයන්න. ඒ නිසා මම වැඩසටහන හමාර කරන වෙලාවේ මගේ අම්මට තාත්තට මගේ රටට වඳින අත් දෙක ඔබතුමන්ට එක්කාසු කරනවා. ජගත් ජයස් විරුවානනි, අපේ හදවත ඇතුලේ තියෙන වටිනාම ආදරණීයම තනින් කියන්නේ ඔබට ඔබේ ජීවිතේ සියලු දේවල් සාර්ථක වේවා. මේ විශ්වයේ පිහිට ඔබතුමන්ට ඒ විදිහටම ලැබෙනවා. ඒ වගේම අර දෙව්ලොව ඉන්න අපේ විරුවනුත් ඔබට ආචාර කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ආයුබෝවන්. ආයුබෝවන්. හිතවතුනි මම තව මොනවා කියන්නද? පුදුම තරම් ආඩම්බරයකින් සමුගන්න දෙන්න තව මුකුත් කියන්න. හැබැයි වීරෙක් ඔබේ හදවතට කතා කළා. ඒ නිසා ඒ ඔබේ හදවතට කතා කරලා අවදි කරලා ඒ තෙව්ව තැන් ආයි නිදිගන්වන්න එපා. අවදියෙන් ඉන්න මම තරංගානානායක්කාරා.